네, අයිබෝම්බදේ අපි හමුවෙමු නැවතත් එදැනවත්ත වූ ප්‍රශ්න පත්තරේ අපි ඊයේ හොඳව දැන ඉඳලා කතා කරන්න. කියවන්න පුතේ ගණිත වැඩමුළුවට සහභාගී වූ සිසුන් පිරිස අතරින් පළමු පැය තුළ ලකුණු 25න් ලකුණු ඇගීමකට ගත් ලකුණු ප්‍රමාණය ඇසුරෙන් සකසන ලද අසම්පූර්ණ වගුවක් හා අඳින ලද අසම්පූර්ණ ජාල රේඛයක් පහත දක්වා ඇත. අසම්පූර්ණ ජාල රේඛයක් පහත දක්වා ඇත. මෙන්න මේක දීලා තියෙනවා ලකුණු 0 සිට 5 දක්වා 5 සිට 10 දක්වා 10 සිට 15 දක්වා 15 සිට 25 දක්වා පළවෙනි පන්ති ප්‍රාන්තරවල සාමාන්‍යයෙන් දීලා තියෙන්නේ තියෙන සයිස් එකටම තමයි උස නිරූපණය කළා තියෙන්නේ. දැන් මෙතන පුතාට පේනවා පළවෙනි පන්ති ප්‍රාන්තරේ පහක් උසට තියෙනවා. එහෙනම් ඒ පහම තමයි මේකට වැටෙන්න ඕන ශිෂ්‍ය සංඛ්‍යාව වගුවේ. වගුවේ 5යි. 5 10 කියන පන්ති ප්‍රාන්තරේ 10ක් උසට දීලා තියෙනවා. එහෙනම් මෙතන ශිෂ්‍ය සංඛ්‍යාව 10යි. ඊළඟට පුතාට ජාල රේඛය අඳිනකොට 10 සිට 15 දක්වා 20ක් උසට තියෙනවා. ඒ 20 ඒ ආකාරයටම උස නිරූපණය කරනවා. හැබැයි අන්තිම පන්ති ප්‍රාන්තරයේ තියෙන එම පන්ති ප්‍රාන්තරයේ තියෙන 20 වෙනුවට පුතා දන්නවා ඒ කන්දින්නේ අපි ඒකෙන් භාගයක් වන 10ක් විතරයි. ජාල රේඛය නිරූපණය කරනවා මෙන්න මේ විදිහට 0 5 10 15 20 25 බලා ගන්නකෝ. එතන මෙතෙන්ට 5 එනවා 10 15 20 25 30 කියලා එනවා. මේ පැත්තට අපි ලියලා තියෙනවා පුතේ ලකුණු කියන දේ කෙලින් අතට ලියනවා සිසුන් ගණන. ඒක 35 දක්වා තියෙනවා. 5 10 15 20 25 30 35. ඔන්න දැන් එනවා සිසුන් ගණන. සිසුන් ගණන 5 10 15 20 25 30 35 කියලා කියනවා. දැන් ඔන්න ඒ ආකාරයට ලකුණු කරමු. ජාල රේඛයේ පළවෙනි තීරුව ඇඳලා තියෙනවා. දෙවෙනි තීරුවත් ඇඳලා තියෙනවා. හරි. තුන්වෙනි තීරුව අපිට අඳින්න තියෙනවා. ඒක ප්‍රශ්නයක් නෙමෙයි. 10 ඉඳලා 15 දක්වා දෙලා තියෙනවා පුතේ 20ක් උසට. 20ක් උසට ඔන්නෝ මැන්දා. හරි. ඔන්න ජාල රේඛය. ඊළඟට පුතාට පේනවා 15 සිට 20 දක්වා. 15 සිට 20 දක්වා කියනකොට පුතා එතන දෙගුණයක් මහත් වෙලා තියෙනවා. ඒ නිසා යාගේ උස දෙකෙන් බෙදලා 10ක් උසට අඳිනවා මෙන්න මේ විදිහේ කොට මහ දෙක. මොන විදිහට තමයි ජාල රේඛය ඇඳෙන්නේ. ජාල රේඛය ඇසුරෙන් වගුව සම්පූර්ණ කරන්න. හරිනේ. ජාල රේඛය ඇසුරෙන් වගුව සම්පූර්ණ කරන්න. හරි. වගුවේ සඳහන් තොරතුරු අනුව ජාල රේඛය සම්පූර්ණ කරන්න. වගුව සම්පූර්ණ කිරීම මගේ පුතාට මම කීවා. පළවෙනි තීරයට පළවෙනි පන්ති ප්‍රාන්තරයට අදාළ සංඛ්‍යාතය 5යි. දෙවෙනි පන්ති ප්‍රාන්තරයට අදාළ සංඛ්‍යාතය 10යි. ඒකේ ආකාරයෙන් ඉදිරිපත් කිරීම කරනවා. ජාල රේඛය ඇසුරෙන් සංඛ්‍යාත බහුවස්පය මතක් කරගන්න පුතේ සංඛ්‍යාත බහුවස්පය. මේ දෙගුණයක් වෙච්ච කෙනා කඩයිරකින් මේව දෙකකට බෙදලා කඩයිරකින් එයාව දෙකකට බෙදලා පුතේ. කඩයිරකින් එයාව දෙකකට බෙදලා මේ හැම කෙනාගේම උඩමැද ලකුණු කරගෙන යනවා. උඩමැද ලකුණු කරගෙන යනවා. දෙපැත්තේ වෙන් කර දෙන්නගේ යටමැද ලකුණු කරනවා පුතේ සංඛ්‍යාත බහුවස්පය අඳින්න මේකේ ඍණ 5 දක්වා මේ පැත්තට ගන්න. නමුත් පහට නෙමෙයි යා කරන්නේ මතක තියාගන්න පුතේ මැද. පහ බිඳුවත් මැද. 25යි 30යි මැදට. මෙන්න මෙතන යා කරනවා මේ විදිහට වෙන වෙනම සරල රේඛාව සරල දාලේ භාවිත කරන. මේ ආකාරයට අදින සම්මුත රූපයට අපි කියනවා සංඛ්‍යාත බහුවස්පය. කියන පුතේ යත ලකුණු ඇතුළත් වගුව සැකසීමේදී යත ලකුණු ඇතුළත් වගුව සැකසීමේදී අපිට දෙලා තියෙන තොරතුරු බලන්න පුතේ වගුව සැකසීමේදී පළමු පැය අවසන් වූ පසු සිසුන් කීප දෙනෙකුගේ ලකුණු වාර්තා වී නැති බව අනාවරණය වූ විය. එම සිසුන් 0.5 පන්ති ප්‍රාන්තරයට ඇතුළත් නොවුනි නම් ඔවුන්ගේද ලකුණු ඇතුළත් කරමින් වඩ ප්‍රස්ථාරය අඳින්න. එතකොට පුතේ අහන්න යත ලකුණු ඇතුළත් වගුව සැකසීමේදී පළමු පැය අවසන් වූ පසු සිසුන් කීප දෙනෙකුගේ ලකුණු වාර්තා වී නැති බව අනාවරණය විය. එම සිසුන් 0.5 පන්ති ප්‍රාන්තරය තුළ ඇතුළත් නොවුනි. පසුව ඔවුන්ගෙන් ලද ලකුණු ද ඇතුළත් කරමින් වඩ ප්‍රස්ථාරය අඳින ලදී. මේ කියු කතාව තේරුණාද පුතේ? බලන්නකෝ 0.5 පන්ති ප්‍රාන්තරයට ඇතුළත් වෙලා නැහැ කියලා තමයි කියන්නේ.
ඉහත ලකුණු ඇතුළත් වගුව සැකසීමේදී පළමු පැය අවසන් වූ පසු සිසුන් කීප දෙනෙකුගේ ලකුණු වාර්තා වී නැති බව. පැහැදිලි මම කියන්නේ පුතේ. ලකුණු ඇතුළත් කිරීමේදී පළමු පැය අවසන් වූ පසු සිසුන් කීප දෙනෙකුගේ ලකුණු වාර්තා වී නැහැ. ඒ කියන්නේ මේ පළමු පැය තුලදී ලකුණු 25කට ඉති උත්තර දීපු අය නෙමෙයි. පළමු පැය අවසන් වුණාට පස්සෙත් ළමයි පේපර් දීලා තියෙනවා. ඒ දුන්නු ළමයිගේ තොරතුරු ඇතුල් වෙලා නැහැ. එම සිසුන් 0.5 පන්ති ප්‍රාන්තරය ඇතුළත් නොවුනි. පසුව ඔවුන්ගේද ලකුණ ඇතුළත් කරා. ඒකට තමයි ඇතුළත් වෙන්න තිබ්බා තියෙන්නේ. ඒක ඇතුළත් වෙලා නැහැ. පස්සේ ඇතුළත් කළා. එම වටපස්ථාරයට අනුව සහ වැඩමුළුවට සහභාගී වූ සිසුන් ගන්න සොයන. දැන් පුතාට තේරෙනවා මේ දෙක තොරතුරු අනුව 0.5 පන්ති ප්‍රාන්තරයට තමයි මේගොල්ලෝ ඇතුළත් වෙන්න ඕන. ඒ කෝණය අංශක 30යි කියලා දෙලා තියෙනවා. පුතා කියන්නේ 0.5 පන්ති ප්‍රාන්තරයට ඇතුළත් වුණේ නැහැ. ඒ කියන්නේ ඒකට ඇතුළුනේ නැහැ කියලා කියන්නේ. එතකොට 0.5 පන්ති ප්‍රාන්තරයේ ඊටම ගාන ඉන්නවා කියලා කියන්නේ. එතකොට 0.5 පන්ති ප්‍රාන්තරයේ බිඳුවේ සිට 5 දක්වා ලකුණු ලබාගත් පන්ති ප්‍රාන්තරයේ ඕනේ අංශක 30යි. දාගන්න පුතේ. මම මේ කතා කරන්නේ B කොටස. බිඳුවේ සිට 5 දක්වා ලකුණු ලබාගත් පන්ති ප්‍රාන්තරයේ අංශක ගාන 30යි. අංශක ගාන 30යි. එතකොට පුතා අංශක ගාන 30යි. ඒගොල්ලන්ට අයිති පිරිස වගුවට අල්ව ගන්න පුළුවන්. මොකද ඒකට නෙමෙයි ඒගොල්ලෝ ඇතුල් වෙනවා කියන්නේ. ඒකට ඇතුල් වෙන්නේ නැහැ. ඒතකොට ඒකට අනුව පිරිස පුතේ 5 දෙනා. තේරුණාද බලන්න? අංශක ගාන 30යි පිරිස 5 දෙනා. එතකොට එම නිසා මුළු පිරිස හොයන්නේ කොහොමද? අංශක මේ 5 දෙනා බෙදනවා. එයාටයි tie අංශක ගානවල මේ 5 දෙනා බෙදනවා. එයාටම් tie අංශක ගානවල 30. ගුණ කරනවා අහන්නේ කෙනාටයි tie අනුගාතය වන අංශක 360. අහන්නේ මුළු පිරිසටයි tie කෝණය වන අංශක 360. 5 දෙනා තමයි පුතේ පළවෙනි පන්ති ප්‍රාන්තරයේ ඉන්නේ. මේ පේපර් එක දෙන වෙලාවෙදී මේ පේපර් එක එකතු කරන්නේ මුල් පැය තුලදී. ඒ පැයේදී එකතු කරනකොට හම්බෙච්ච පිරිසාරගේ තමයි ජාල රේඛය. ඒ පැය පහුණාට පස්සේ පේපර් වලට ලකුණු දීපුවම පේපර් බාර දීපුවම ඉන්නවා. ඒ ටික මේ පන්ති ප්‍රාන්තරයට ඇතුළත් වුණේ නැහැ. ඒ ප්‍රාන්තරයට ඇතුළත් වුණේ නැහැ කියන්නේ ප්‍රාන්තරයේ දැනට ඇතුළත් වෙලා ඉන්න පහම විතරයි. ඒගොල්ලෝ විතරයි. තව කට්ටියක් මේකට ඇතුල් වෙලා නැහැ. එතකොට ඒ කෝණය දීලා තියෙනවා පුතාට පේනවද 0.5 පන්ති ප්‍රාන්තරයේ කෝණය වෘත්තපස්ථාරයේ දීලා තියෙනවා අංශක 30ක්. එතකොට 5 දිනකයි කෝණය අංශක 30ක්. සපයාති ගන්නව යාටයි කෝණය බෙදලා අනෙක් කෙනාගේ කෝණය මුළු පිරිස පෙන්නන්නේ ලක්ෂයක් වඩා පිළි කෝණ 360 නේ. මේක 360 වැඩි කරා. ආයෙත් සැරයක් පොඩ්ඩක් ගන්න තේරුම් අරගන්න ඕනේ. හොඳට බලන්න මොකද්ද මේ කියන්නේ කියලා. බලන්න මේ ගානේ සිංහල ප්‍රශ්නයක් තියෙනුනේ ගණිතයේ ප්‍රශ්නයක් නෙමෙයි. හොඳ බලන්න මම හඳපු එකක් නෙමෙයි ඉතින් කරේ. බලන්න ප්‍රශ්න පත්‍රය. ඊට ලකුණු ඇතුළත් ආයි මුලින් ඉඳලම ගන්න කියවන්නේ ඒක තේරෙයි. ගණිත වැඩමුළුවකට සහභාගී වූ සිසුන් පිරිස අතුරින් පළමු පැය තුලදී ලකුණු 25 ලකුණු ලබා දුන් හැඟීම් ප්‍රකට ලකුණු ප්‍රමාණය ඇතුළේ සකසන අසම්පූර්ණ වගුවේ අඳින ලද අසම්පූර්ණ ජාල රේඛය බලාලා වගුව පුරවන්නලු වගුව බලාගෙන ජාල රේඛය සම්පූර්ණ කරන්න. එතකොට ජාල රේඛය ඇඳා ඒක ඇක්සිඩන්ට් සංඛ්‍යාත බවස්ට් ඇඳා ඒ ටික හරි. දැන් අහනවා ඊට ලකුණු දීලා තියෙන්නේ පළවෙනි පැය තුල එකතු වෙච්ච පේපර් එක නේ පුතේ. දැන් අපිට කියනවා එම ලකුණු ඇතුළත් පළවෙනි පැය වුණාට පස්සේ තමයි පේපර් ගෙනත් බාර දුන්නේ. ඊට ලකුණු ඇතුළත් වගුව සැකසීමේදී පළමු පැය අවසන් වූ පසු සිසුන් කීප දෙනෙකුගේ ලකුණු වාර්තාවේ නැතිවම අනාවරණය විය. එම සිසුන් 0.5 පන්ති ප්‍රාන්තරයට ඇතුළත් නොවුනි. 0.5 පන්ති ප්‍රාන්තරයට ඇතුළත් වුණේ නැහැ. එහෙනම් ඒකේ ඉන්න පහම තමයි. ඒ පන්ති ප්‍රාන්තරයේ 5 දෙනෙක් ඉතියි 5 දෙනා විතරයි. ඒකට තව කට්ටිය අලුතෙන් එකතුනේ නැහැ. එතකොට අපිට පේනවා පසුව උන්ගේද ලකුණු ඇතුළත් කරා. අර ගොල්ලෝගේ ලකුණු ඇතුළත් කරලා තමයි වටපස්ථාරයේ අඳිනලා. වටපස්ථාරයේ අනුව ඇදගොල්ලන්ට සහභාගී වූ මුළු පිරිස. උපේ. පළවෙනි පන්ති ප්‍රාන්තරයේ බිඳුවේ සිට 5 දක්වා පන්ති ප්‍රාන්තරයේ කෝණය අංශක 30යි කියලා වටපස්ථාරයේ කියනවා. ඒ අංශක 30ට සාපේක්ෂව පිරිස 5 දෙනයි කියලා අපි වගුවේ නැත්නම් ජාල රේඛයෙන් ගන්න. ජාල රේඛයෙන් ගන්න. ඒතර සපයාති පිරිස බෙදනවා එයාටයි කෝණය වඩ. අඩපුතේ අංශක 30යි.
ගුණ කරනවා අනික් කෙනාටයි ඉතින් ඕනේ වල අංශ 360. හරි බලයිසි. මේ බිඳුවට මේ බිඳුව කපනවා. 5 ගුණ කිරි 36 3 12. 12 සල 5 62. මේ ටෙස්ට් එකට සහභාගී වෙච්ච මුළු මිනිස්ස 60. ඊළඟට අහන ප්‍රශ්න මොකක්ද අහන්නේ? ඊයත ඒ කොටසේ ජාල රේඛයේ නිරූපණය නොවුණු සිසුන් ගණන සර්. ඊයත ජාල රේඛයේ නිරූපණය වූ සිසුන් ගණන සර්. එහෙනම් ජාල රේඛයේ නිරූපණය වූ සිසුන් ගණන අපි හොයන්න ඕනේ. මෙතන 5 දෙනයි, මෙතන 10 දෙනයි, පුතේ මෙතන 20 දෙනයි, මෙතනත් එතකොට 10 දෙගුණයක් එච්ච නිසා එතන 20 දෙනයි. මේ 10ක් උස පෙන්නුවට දෙගුණයක් 5යිනේ. 10 දෙගුණයක් 10 උස පෙන්නුවට ඒ 10ක් උස තිබුණට ඒකේ දෙගුණයක් 5යි. ඒ දෙකෙන් ගුණ කරා මෙතන 20. 20යි 20යි 40යි 10යි 50යි 5යි 55යි. ජාල රේඛය නිරූපණය කරන්න පළවෙනි පැය තුල එකතු කරපු තොරතුරු විතරයි ගත්තේ. ඒකට ලැබිලා තියෙන තොරතුරු 55 දෙනෙකුගේ. නමුත් මුළු පිළිස 60 දෙනෙක් ඉඳලා තියෙනවා. පැයෙන් පස්සේ පළවෙනි පැය ටෙස්ට් එක ලියන්න දීපු පැයට පස්සේ ළමයි පේපර් බාර දීපු අය ඉන්නවා. ඊදෙනෙක්ද 5 දෙනෙක්. එහෙනම් ඒ පිළිස හොයන්නේ දෙවෙනි කොටස, එකේ පළවෙනි කොටස 60න් අඩු කරන්න ඕනි 55. පස්සේ දීපු අය ඉන්නවා 5 දෙනෙක්. පස්සේදි ගාන කියන්නේ මේකයි. පෙට්ටියක තරමින්නා ප්‍රමාණයෙන් සමාන දෙවුල් ගෙඩි 5ක් ඇත. ඉන් ගෙඩි දෙකක් අමු වේ. දෙකක් අමුයි කියන්නේ දෙලොට තුනට වෙච්ච දේ හිතා ගන්න පුළුවන්. දෙකක් අමුයි නම් ඉතිරි තුන ගැන කියන්න දෙයක් නැහැ. ඒක තුන ඉදිලා. මේවා පෙට්ටියේ නාම ලෙස දෙවුල් ගෙඩ්ඩක් කියන. ඒ ඉදුණු එකක් නම් එය නංගිනදී. තවත් එකක් අහඹ ලෙස ඉදට ගන්නවා. පළමුවක දෙවුල් ගෙඩිය අමු එකක් නම් එය ආපසු පෙට්ටියට දමා නැවත එකක් ගන්නවා. ඔතනදී පුතාට පැහැදිලි වෙනවා. අමු නම් පෙට්ටියට දාලා ගන්නේ. එතකොට අමු වල නැදනියදිය නැදෙනවා. අමු නම් සායත්තයි. අමු නම් සායත්තයි. නමුත් ඉදුණු නම් අරගෙන නංගිට දෙනවා දෙවෙනි ගෙඩිය ගන්න. පළමුවක ගෙඩිය ඉදුණු එකක් නම් ඒක පරායයි. ඉදුණු වෙනකොට මැද නෑ, අමු වෙනකොට මැද තියෙන. ඔන්න ඔහොමයි තියෙන්නේ. අපි එතකොට මේකයි පුතේ කාට්සිය තලය පස්වෙනි ගානේ ඒ කොටසේ රෝමානු ඉලක්කම් එක ඔන්න ලක්ෂික ස්ථාරයදී. මෙතනදී අපි ගන්නවා පුතේ දෙවන ගැනීම. මේකට අපි කියනවා පළමු ගැනීම. එතකොට ඉදුණු එක, ඉදුණු දෙක, ඉදුණු තුන, අමු එක, අමු දෙක. ඉදුණු එක, ඉදුණු දෙක, ඉදුණු තුන, අමු එක, අමු දෙක. 1 2 3 4 5. ඉදුණු එක, ඉදුණු දෙක, ඉදුණු තුන, අමු එක, අමු දෙක. ඔහුලේ මෙතනදී ආ කියනවා අමු ගෙඩියක් නම් මොකද්ද කරනවා කියන්නේ? අමු ගෙඩියක් නම් මෙයා නැවත දාලා තමයි දෙවන්න ගන්න. ඉදුණු එකක් නම් මොකද්ද කරන්නේ? ඒක නම් නංගිට දීලා තව එකක් ගන්නවා. හොඳ බලන්න. මේක වෙන්න පුළුවන්ද? බැහැනේ පුතේ. ඉදුණු එකක් නම් ඒක නම් නංගිට දෙනවනම් නංගිට දීපු ගෙඩිය, නංගිට දීපු ඉදුණු ගෙඩිය ආයි මල්ලෙන් ගව වෙන්න බෑනේ. එහෙනම් රඟ බලනවා කියලා මල්ලි ආයි නංගි ආයි මල්ලට ගෙඩිය දාන්න. එහෙම වෙන්න බෑ. ඉදුණු එක වෙන්න බෑ. නමුත් ඉදුණු එක ඉදුණු දෙක පුළුවන්, ඉදුණු එක ඉදුණු තුන පුළුවන්, ඉදුණු එක අමු එක පුළුවන්. එහෙම පුළුවන්. මේ පුළුවන් මේ බෑ. ඉදුණු දෙක ලැබෙන්න බෑ. මේ පුළුවන් මේ පුළුවන් මේ පුළුවන්. මේ පුළුවන් මේ පුළුවන් මේ බෑ. මේක පුළුවන් මේක පුළුවන්. මේක පුළුවන් මේක පුළුවන් මේක පුළුවන්. මේක පුළුවන්ද පුතේ? අමු එක පුළුවන් දෙයනේ. ගත්ත ගෙඩිය අමු නම් නැවත මල්ලට දාන්න. ඒක නංගිට දෙන්නේ නැහැ. නංගි පව් ඉච්ච දෙන්නේ නංගිට අමුල දෙන්නේ නැහැ. එන්නේ එහෙම. මේක පුළුවන් මේක පුළුවන් මේක පුළුවන් මේක පුළුවන්. අයට තේරෙන්න ඕනි. අමු කියනකොට මැද තියෙනවා. ඉදුණු මැද නැහැ. මොකද ඉදුණු වෙලාවේදී ගත්ත ගෙඩිය නංගිට දෙනකොට ඒ නැවත ලැබෙන්න විදියක් නැති නිසා. පස්සරප්පා 25 මෙන්න මේ තුන නැහැ. පස්සරප්පා 25 ඊයේ අවකාශය පස්සරප්පා 25. මැද තුන නැහැ කියන්නේ 22යි. ඊයේ අවකාශය 22යි. බලන්න පුතා හදපු ගාන හරියද කියලා. ගන්නාලක දියුල් ගෙඩි දෙකම අමු වේවා හෝ දෙකම ඉදුණු වේවා දී. අදාළ ලක්ෂ්‍ය ප්‍රස්තාරේ වටකොට දක්වා මොකක්ද ඒ කියන්නේ? දෙකම ඉදුණු දෙකම අමු මෙති ඉදුණු තීරයේ තියෙන ඉදුණු ටික එතේනේ පුතේ ඉදුණු තීරයේ තියෙන ඉදුණු ටික අමු තීරයේ තියෙන අමු ටික ඔය කියන්නේ. එතකොට මේක තමයි සිද්ධිය වටකොට දැක්වුවා. අපි ඒක
ගන්නාලද දියුල් ගෙඩි දෙකම අමු ඒවා හෝ දෙකම ඉදුරු ඒවා හෝ වීමේ වටකොට දක්වායි සම්භාවිතාව සඳහන් මම වට කළ අකුරු බුද්ධා උදාහරණ ගන්නකට කමන්නේ මම මේක තවත් PA කියලා දා PA කියන්නේ සම්භාවිතාවය මුළුණියේදී අවකාශය 22යි කොහොමද 22 ආවේ පස්තරප්පා 25යි මැද තුන නෑනේ උඩ 22යි 22කින් 6 2යි 3යි 3යි 6යි 7යි 8යි 9යි 10යි 22කින් 10යි දෙකේවා 5යි දෙකේව 11 උත්තරය 11න් 5 11න් 5 පළමුව ඉදුරු දෙවනුව ඉදුරු පළමුව අමු දෙවනුව අමු 4යි ඉදුරු 6යි දෙක එකතු 10යි මුළුණියදී 22යි 22න් 10යි අපේ ඇදිලි දරුවන්ට ඉන්නවා දුස්සන් පුතේ ඒකේ B කොටස් එකෙන් අහන පළවෙනි ප්‍රශ්නේ කියවන්න බලන්න B කොටස් එකෙන් අහන පළවෙනි ප්‍රශ්නේ තමයි මෙන්න මේක බලන්න පුතේ අවධානයෙන් අහගන්න මෝටර් රථවල දුම් පරීක්ෂා කරන ආයතනයේ පෙර වාර්තාව අනුව ත්‍රිරෝධ රථයක් පරීක්ෂාවෙන් අසමත් වීමේ සම්භාවිතාව අතෙන් මොකද අතර යතුරු පැදියක් අසමත් වීමේ සම්භාවිතාව 7න් 1ක්ද ඒ හිමිකරු ප්‍රකාශ කරයි එක්තරා දිනක දුම් පරීක්ෂාව සඳහා පැමිණි ත්‍රිරෝධ රථය සමත් වීම අසමත් වීම දැක්වෙන රුක්සටහනේ පහත ස්ථාන සම්පූර්ණ කරා මොකද්ද පුතේ රුක්සටහනේ පහත ස්ථාන සම්පූර්ණ කරන්න කියලා දීලා තියෙනවා බලන්න ඒක B කොටස දීලා තියෙනවා රුක්සටහන එන්න මේකයි සමත් වීම අසමත් වීම සමත් වීම අසමත් වීම බලන්න මේ දුම් පරීක්ෂාව කරන ටෙස්ට් එක කරනකොට ත්‍රිරෝධ රථයක් නම් පරීක්ෂාවේ සමත් වීම අටෙන් 3යි කියලා ඒකේ හිමිකරු කියනවා අසමත් වීමේ සම්භාවිතාවය එතකොට අටෙන් කීයද පුතේ අටෙන් 5යිනේ සමත් වීම අටෙන් 3යි නම් සමත් වීම අටෙන් 5යි අසමත් වීමේ සම්භාවිතාව අටෙන් 3යි පුතේ වැරදුනා දෙක මාරු වෙලා අටෙන් 3යි අසමත් වීම එහෙනම් සමත් වීම අටෙන් 5යි මේක දෙලා තියෙන හොඳට බලන්න මෝටර් රථවල දුම් පරීක්ෂා කරන ආයතනයක පෙර වාර්තාව අනුව ත්‍රිරෝධ රථයක් දුම් පරීක්ෂාවෙන් අසමත් වීමේ සම්භාවිතාව 8න් 3ක් බව යතුරු පැදියක් අසමත් වීම 7න් ඊළඟට පැමිණි යතුරු පැදිය දුම් පරීක්ෂාව සමත් වීම අසමත් වීම දැක්වීමට රුක්සටහන දීර්ඝ කරා යතුරු පැදියක් අසමත් වීම 7න් 1යි මේක තියෙන්නේ ත්‍රිරෝධ රථය මේ කියන්නේ යතුරු පැදිය ඒ සමත් අසමත් වීමේ සම්භාවිතාවය දීලා තියෙනවා අසමත් වීමේ සම්භාවිතාව දීලා තියෙනවා අපේ 7න් 1යි අසමත් වීම 7න් 1යි නම් පුතේ යතුරු පැදිය සමත් වීම 7න් 6යි අසමත් වීමේ සම්භාවිතාව 7න් 1යි නම් සමත් වීම 7න් 6යි නෝමයි සම්භාවිතාව ප්‍රකාශ කරා ඊළඟට අහනවා රුක්සටහන දෙල් කරා එක් රථයක් පමණක් අසමත් වීමේ සම්භාවිතාව උසයි එක් රථයක් පමණක් අසමත් වේ කොහොමද ඒක වෙන්නේ එවන සමත් අසමත් ගන්න වෙනවා අසමත් සමත් ගන්න වෙනවා සමත් ගන්න බෑ අසමත් ගන්න බෑ උතර ගන්න මොකක්ද සමත් අසමත් කියන එකයි අසමත් කියන එක ත්‍රිරෝධ රථය සමත් වෙලා යතුරු පැදිය අසමත් වීම 8න් 5 ගුණ කිරීම 7න් 1 ත්‍රිරෝධ රථය අසමත් වෙලා යතුරු පැදිය සමත් වීම 8න් 3 ගුණ කිරීම 7න් 6යි අටවරක් අත 56යි පස්වරක් එක 5යි අටවරක් අත 56යි තුන්වරක් 6 එතකොට රෝම ඉලක්කම් දෙක දාලා ලියනවා 56න් 5 ධන 56න් 18 56න් 5 ධන 56න් 18 දෙන්න එකතු කරනවා පුතේ හරිම ලේසි 56 යට දෙනවා 8යි 5යි 13 එකක් 2යි අන්තක 56න් 23යි කියලා පිළිතුර ලැබෙනවා 56න් 23යි කියලා පිළිතුර ලැබෙනවා තේරුණේ නැති දරුවත් උස්සන්න පුතේ ඔන්න බලාගෙන ඉන්න ඉස්සර හොඳ අවධානයෙන් අහන්න මෝටර් රථවල දුම් පරීක්ෂා කරන ආයතනයකට රැගෙන යන යතුරු පැදියක් සහ ත්‍රිරෝධ රථයක් නම් දුම් පරීක්ෂාවෙන් අසමත් වීමේ සම්භාවිතාව 8න් 3ක්ද යතුරු පැදියක් නම් මෙහි අසමත් වීමේ සම්භාවිතාව 7න් 1ක්ද ඒ හිමිකරු ප්‍රකාශ කරයි ඒ දුම් පරීක්ෂාව කරන ආයතනයේ හිමිකරු කියලා තියෙන්නේ මොකද යා දකින්නවනේ පුතේ කලින් ආපු අය පාස් වෙන පෙරලෙන විදිය ඒ කණුවේ ආ තීරණය කරනවා එය සමත් වීමේ සම්භාවිතාව මෙන්න මෙහිමයි
අසමත් වීමේ සම්භාවිතාව මෙන්න මෙහෙමයි කියලා. එතකොට අපෙන් අහනවා පුතා එයා අසමත් වීම කවුද? ත්‍රිරෝධරත්ය අසමත් වීම 8න් 3යි. යතුරුපැදිය අසමත් වීම 7න් 1යි. එතකොට පුතා ත්‍රිරෝධරත්යට දෙන්න පුළුවන් ව්‍යාඛ්‍යාව දෙකයි. සමත් අසමත්. අසමත් වීම 8න් 3යි, සමත් වීම 8න් 5යි. එතකොට පුතා ත්‍රිරෝධරත්ය සමත් වුණා. යතුරුපැදිය සමත් වෙන්නත් පුළුවන්, අසමත් වෙන්නත් පුළුවන්. ඒකට මේක සම්බන්ධ නැහැ. ස්වායත්ත පරීක්ෂණය. එතකොට මෙයා සමත් වීම 7න් 6යි. මොකද දීලා තියෙනවානේ අසමත් වීම ත්‍රිරෝධරත්ය නෙමෙයි යතුරුපැදිය 7න් 1යි කියලා. අසමත් වීම 7න් 1යි නම් ඒ සමත් වීම 7න් 6යි. එතකොට පුතා ත්‍රිරෝධරත්ය අසමත් වුණොත් යතුරුපැදිය අසමත් වෙන්නත් පුළුවන්, සමත් වෙන්නත් පුළුවන්. ඔන්න ඔය විදිහට උත්සාහන දීර්ඝ වෙනවා. එතකොට පුතාට පේනවා අහන ප්‍රශ්නේ ඊළඟට පැමිණි යතුරුපැදිය දුම් පරීක්ෂාවෙන් සමත් අසමත් වීම හැක්වෙලසේ උත්සාහන දීර්ඝ කරා. එක් රථයක් පමණක් සමත් වීම කියන එකෙන් අදහස් කරන්නේ පුතේ එක රථයක් විතරක්. ත්‍රිරෝධ රථය සමත් වුණා, අනික අසමත් වුණා. ත්‍රිරෝධ රථය අසමත් වුණා, අනික සමත් වුණා. සමත් කියනකොට ගන්න බෑ මොකද එක් රථයක් පමණක් කියලා. එක් රථයක් පමණක්. එහෙනම් සමත් ගන්න බෑ. අසමත් ගන්න බෑ. සමත් අසමත් ගන්න පුළුවන්, අසමත් ගන්න පුළුවන්. රුක්තියට වැඩි කරා අටවරක් අත 56 පස්සරක් එනවා. අටවරක් අත 56 තුන්වරක් 10. දෙක එකතු කරාම 56 20යි. යමු දෙවෙනි ප්‍රශ්න පත්‍රයට. හරි. බලමුනේ. සෙකන්ඩ් පේපර් එකේ පළවෙනි ප්‍රශ්න ප්‍රස්තාර ගන්න අපි දරුවෝ සූදානම් වෙන්නේ එකට කොහොමද පුතේ ප්‍රස්තාර ගන්නේ කියන තොරතුරු කියන එක. ඔන්න බලන්නකෝ උදාවදානින් අහගෙන ඉන්න. ඔයා දන්නවා පුතේ ප්‍රස්තාර ගානක විතර දීලා තියෙන්නේ ඉස්තරක් දීලා තියෙනවා කියවගුවක්. එතනදී ස්ක්‍රීන් එකේ දීලා තියෙන මේ විදිහට පළවෙනි ගානේ y සමානයි 4 x ධන එකේ සම්පූර්ණ වර්ගයන ආකාර. ප්‍රස්තාරය දීම සඳහා සකස් කළ සම්පූර්ණාගේ වගුවක් දැක්වේ. දර වගුව පුතාට පැහැදිලි මම මෙතන ස්ථාන විතරක් පුරවන්න නම් x වලගේ සමාන වෙලා තියෙනවා පුතා ඍණ එකට. x වලගේ ඍණ එක වන විට y කියන්නේ තමයි අපි ගන්න. ඔන්න y සමානයි 7 අඩු කිරීම ඍණ 1 ධන 1 වර්ග. y සමානයි 7 අඩු කිරීම ඍණ 1යි ධන 1යි බිඳුවේ වර්ග. y සමානයි 7යි කියලා අවසන් පිළිතුරේ. y සමානයි 7යි කියලා. ඊට පස්සේ පුතාට පේනවා x සමානයි ඍණ 1 වන විට y කියන්නේ සුදුසු පරිමාණයක් ගෙන ශ්‍රිතේ ප්‍රස්තාරයදී පුතා කියන්න කොක බලලා සුදුසු පරිමාණය මොකක්ද කියන්නේ x වලට ධන පැත්තට යනවා පුතේ y ගේ ධන පැත්තට යනවා 7 දක්වා. ඍණ පැත්තට යන්නේ 2 දක්වා. 7යි 2යි ධන වශයෙන් එකතු කරාම 9ක් කොටු 9ක් උඩයි ඉඳලා පල්ලෙහාට කොටු 12ක් තියෙනවා. කොටු 12ක් තුල කොටු 9ක් දාගන්න එක අපිට ප්‍රශ්නයක් නෙවෙයි. ඒ නිසා එකෙන් එකට යන්න තීරණය කරනවා. ඊළඟට පුතාට පේනවා x අක්ෂයේ ඍණ 4 සිට ධන 2 දක්වා ගමන් කරනවා. ඍණ 4 සිට ධන 2 දක්වා යනකොට අපි අල්ලගන්නේ මෙහෙමයි. ප්‍රස්තාර පොලේ කෙලින් අතට අරවල පතුලටම ගේන්නේ. යනගෙන එනවා පුතේ මෙහෙම. කවුද? ඍණ 4 ඍණ 3 ඒ පුතේ මේක පටන් ගන්න ඍණ 4 එන්නේ. ප්‍රස්තාරේ පටන් ගන්න ඍණ 4. ඍණ 4 ඍණ 3 ඍණ 2 ඍණ 1 බිඳුව. අන්න එහෙම ගණන් කරගෙන කොටුවෙන් කොටුව. ඍණ 4 ඍණ 3 ඍණ 2 ඍණ 1 බිඳුව. ඍණ 4 ඍණ 3 ඍණ 2 ඍණ 1 බිඳුව. අන්න එහෙම තමයි ගන්න. එතන y අක්ෂයේ බිඳුව හරහා තමයි y අක්ෂය ගන්න. y අක්ෂය ගන්න අර මේ නෙමෙයි බිඳුව හරහා. කොටාගෙන මොදේ දැන් කොන්න ප්‍රස්තාර කොලේ කෙලින් අතට හරවල ගැව පුතා මේ කොටේ ඉඳලා ගැනගෙන ගිහින්. ඍණ 4 ඍණ 3 ඍණ 2 ඍණ 1 බිඳුව හරහා ගැවුවා. දැන් ලොකු මගේ පටන් ගන්න තියෙන්නේ ඍණ 2නේ ධනවලින් ධන 7 පුතේ. උඩටම පටන් ගන්නවා 7 ළඟට 6 ඊළඟට 5 4 3 2 1 බිඳුව 1 2 3 4 ඍණ 1 ඍණ 2 එච්චරයි ඊට වඩා ඕනේ ඍණ 2 දක්වා ඔන්න බිඳුව හරහා දානවා පුතේ x අක්ෂය. එතන මෙතෙන් එන්නේ 1 2 3 4 ඍණ 4 ඍණ 3 ඍණ 2 ඍණ 1
1 2 3 හරිද? 1 2 දක්වා විතරයි තියෙන්නේ. බලන්න. ධන පැත්තට 2 දක්වා විතරයි තියෙන්නේ. ඔඩීතලේ ධර්ම එක් සාක්ෂිය දාන්න. වැඩිපුර අඳින්නේ තේරුමක් නැතුව වැඩ කරන අය. හරි අවබෝධයෙන් වැඩ කරන දරුවෝ නම් ප්‍රස්තාරේ භගවතයන් බැලුව බැලමට තේරුම් ගන්නවා. මේක පටන් ගන්න තියෙන විනාතරේ. විනාතරේ පටන් ගත්තා නම් අපි බිඳුව හොයන්න. විනාතර ඍණ 3 ඍණ 2 ඍණ 1 බිඳුව කියලා හොයාගෙන තමයි වය අක්ෂය. ඊළඟට බලන්න වගුවේ වයවල කවුද? වයවල ලොකුමගේ තමයි ධනහත. වයවල ලොකුමගේ තමයි ධනහත. ධනහතේ ඉඳලා ඍණ 2 දක්වා යද්දී ධනහත 6 4 6 5 4 3 2 1 බිඳුව 1 2 ඍණ 1 ඍණ 2. අන්න බිඳුව ආරා ගන්නවා එක් සාක්ෂි. ගාලා යටින් දාපු ඉලක්කම් ටික බොරුවට දාපු ඉලක්කම් ටික ඇත්තට දාන්න. ඍණ 1 ඍණ 2 ඍණ 3 ඍණ ධන 1 ධන 2 කියලා දාන්න. දැන් කණ්ඩායමට ලකුණු කර. මේ වගුවේ තියෙන කණ්ඩායම. අලගුව ඍණ 4 ඍණ 2. ඍණ 4 ඍණ 2 මෙතන. ඍණ 4 ඍණ 2 මෙතන. ඍණ 3 ධන 3 මෙතන. ඍණ 3 ධන 3 මෙතන. ඍණ 3 ධන 3 මෙතන. ඍණ 2 6 මෙතන. ඍණ 2 6 මෙතන. ඊළඟ ඍණ 2 6 මෙතන. ඍණ 1 7 මෙතන. ඍණ 2 7 බිඳුවේ 6 මෙතන. 1 3 මෙතන. 2 ඍණ 2 මෙතන. දැන් සුමට වක්‍රයේ මේ විදිහට right මේ රේඛාවේ නම ලියනවා පුතේ y සමානයි කවුද 7 ඍණ x ධන 1 වර්ගය 7 ඍණ x ධන 1 වර්ගය දොර විදිහට තමයි ස්පිතේ වක්‍රය අපි යන්නේ ඊළඟ අහනවා ප්‍රස්තාරය ඇසුරේ කොහොමද අන්තුද මේක තමයි පුතේ දෙක හොදේ මේක තමයි දෙක ප්‍රස්තාරය අඳින්න කියන්නේ මේක තමයි අපි ලබා ගන්න අයුරු දක්වමින් ස්කැන් පුරවන්න කියන්නේ. තුන ඒකේ ඒ කොටස මොකක්ද අහන්නේ? සමමිතික අක්ෂයේ සමීකරණය. මම ඒක ඇඳලම කියන්නම් පුතාට. මෙන්න සමමිතික අක්ෂය. හරියට දෙකට මැදින් බෙදෙන රේඛා x සමානයි ඍණ 1. ඔන්න මෙතනින් ලියනවා x ගේ ඍණ 1 හරහා යන නිසා සමමිතික අක්ෂයේ සමීකරණය x සමානයි ඍණ 1. ඊළඟට අහන දෙක. වර්තන ලක්ෂ්‍ය කණ්ඩායම. පුතේ වර්තන ලක්ෂ්‍ය කිව්වා හැරුම් ලක්ෂ්‍ය කිව්වා මේ ගානට අනුව උපරිම ලක්ෂ්‍ය ශීර්ෂය කිව්වා උපරිම ලක්ෂ්‍ය කිව්වා ඔන්න කොටම උත්තරේ තමයි මෙතන කවුද ඍණ 1 ධන ඍණ 1 ධන ඍණ 1 ධන ඒක තමයි කණ්ඩායම කියන්නේ ඊට පස්සේ අපිට මෙන්න මෙහෙම දෙයක් තියෙනවා හතරවෙනි ස්විතය ධනව අඩුවන එක්සියාගේ ප්‍රාන්තය ස්විතය ධනව අඩුවන ස්විතය ධනව අඩුවන පුතා දන්නවනේ මේ ඉන්නේ වැඩි වෙන ප්‍රදේශයක්. මේ පුතේ ඍණාරියදී වැඩි වෙන නිසා අපි කියන්නේ ඍණව වැඩි වෙනවා. ඒතර පුතාට වෙනවා මේ ටික ධනාරිය විතරක්ද වෙන එකක්. ඔව්. මේ සිද්ධිය ධනාරියදී සිද්ධ වෙන වැඩිවීම. ඒතර ඔබ දන්නවා මේ වෙන්නේ මොකක්ද මේ තියෙන ධනාරියදී සිද්ධ වෙන දැස්ම. ඒනෝනේ මේ පහිනවා. මේ වැටෙනවා. මේ බෑගෙන යන කොයි හරි සිද්ධිය ධනාරිය. මේ ධනාරියදී වෙන දැස්ම. එනම් ධනම අඩු වෙන. මේ නැත්මක් තියෙන්නේ වැඩිවීමක් තියෙන්නේ ධනාරියදී වෙන වැඩිවීම. ඊළඟට පුතා මේ තියෙන්නේ අඩුවීමක් කොහොමද? ඍණාරියදී සිද්ධ වෙන අඩුවීම. ඍණාරියදී සිද්ධ වෙන අඩුවීම. දැන් අහන්න එක තේරුම් ගන්න. ස්විතිය ධනව අඩුවන. ඔය තියෙන්නේ ධනව අඩුවන්නේ මෙන්න මෙතන ඉඳලා මෙන්න මෙතන. කොහොම වැඩි වෙලා උඩට ඇවිත් ඔන්න පටන් ගත්ත බයි. ඔන්න බෑගෙන. මෙන්න මෙතෙන්ට එනකම් ගන්න. මෙතෙන්ට ආපු ගමන් බින්දුව. මෙතෙන්ට එනකම් බින්දුව. ඉතින් පල්ලෙහා ඍණනේ. එහෙනම් අපි තේරුම් ගන්න ඕනේ මෙතන ඉඳලා මෙතෙන්. හැබැයි උතන ඉඳලා මෙතෙන්ට එන x ගේ පරාසය කියන්නේ. මෙතන කියනකොට x ළඟේ ඍණේ. මෙතන කියනකොට x ළඟේ ඍණේ. බෑගෙන ගිය මෙතෙන්ට එනකොට මට දැනෙන විදියට 1.8ක්. එහෙනම් කොහොමද අපි ලියන්නේ? ඍණ 1 සිට ධන 1.8 කියන මෙන්න මේ පරාසය. කොහොමද ඒක ලියන්නේ? රෝමිලක්කම් 4 කියන්නේ ඍණ 1ට වඩා කුඩායි x කුඩායි ධන 1.8. 1.8. එබට 1.6. very good. පුතාලා හද වෙන්න. මම 7 දාන්නම් පුතේ. කොහොමදත් හරියට 1.8.
හරිද? දශමයක් මේ උනාට ලකුණු ලැබෙන බව මතක තබා ගන්න ඕනේ. තේරුණායි? පංචාරි පාඩියේ ඉන්නේ පුතේ. හොඳයි. කැමරාව ඕෆ් කරගෙන දරුවට නිද ගිහිල්ලා ගන්න වහිනවා. රෝමිලත් අම්පා. y සමානයි බිඳුව වන විට x අගය සලකා. පුතේ y සමානයි බිඳුව වන විට y සමානයි බිඳුව වන විට y සමානයි බිඳුව වන විට x අගය එකක් තමයි 3.7 මට හිතෙනවා 7 කියලා. උදාට 6 නම් ඒක දාලා හදන්න. එකක් තමයි ඍණ 3.7. අනික තමයි ධන 1.7. එකක් තමයි ඍණ 3.7. මොනකොටේ මම මෙතනින් කරනවා පස්සේ මේක. මෙන්න ත්‍රිත්‍ය අගය ප්‍රස්ථාරය ඉසුරේ. ප්‍රස්ථාරයේ y සමානයි බිඳුව වන විට x අගය සලකා. x සමානයි ඍණ 3.7 හෝ x සමානයි ධන 1.7 කියලා ගුණාංගයන් දෙක ලියමු. ගුණාංගයන් දෙකද මේ y සමානයි බිඳුව වන විට y සමානයි බිඳුව වන විට එක තැනක් තමයි උද ඍණ 3.7. අනිත් තැන තමයි ධන 1.7. මේ මොකද්ද මේ y සමානයි බිඳුව වන විට x ගේ අගය කපන ස්ථාන දෙක. හරිද? මොන වක්‍රයේ විසින් x කපන දැන් මූල දෙක සඳහා කියන්නේ මූල හත සඳහා කියන්නේ ඉන්නේ කතාව. උදට ආවද? උදේ සමීකරණයේ y සමානයි 7 ඍණ x ධන 1 වර්ගයේ. උඩ y ට දාමු අපි බිඳුව. ඊළඟට බිඳුව දාන්න. ඇයි කිව්වේ y ගේ බිඳුව වන විට කියලා? එන්නේ එහෙනම් නැම y ට බිඳුව. සමානයි 7 ඍණ x ධන 1 වර්ගයේ. හරිනේ. උඩ නම් 7 කියනම මේ පැත්ත නෑ. 7 නෙමෙයි. අපි මේ ඍණ සෙට් එක ගියමු මේ 7 එහෙ තියෙන ඇරලා ඍණ x ධන 1 වර්ගය පිළිට ගෙනල්ලා ධන x ධන 1 වර්ගය කරා. දැන් x ධන 1 ධන 1 තනි කරලා වර්ගය අන්තයට ගෙනිච්චාම වර්ග මූලය වුණා කාගේ? 7. උඩ දැන් අවශ්‍ය දේ ටික වීගෙන එනවා. මට දැන් ප්‍රස්තාර චුට්ටක් මෙතනම අහන්න වෙනවා. හරිද? ඔන්න 7. ඊට දැන් මම ගන්නවා 7 වර්ග මූලය සමානයි x ධන 1 කියලා. කොටස් දෙකකට කැඩෙන්නේ. ඒ කොටස් දෙකකට කැඩෙන්නේ. x උත්තර දෙකක් තියෙනවානේ. එකක් තමයි x ලාගේ ඍණ 3.7. අනික තමයි x ලාගේ ධන 1.7. ඔන්න ගන්න. මූල 7 සමානයි x ට ඍණ 3.7 ධන 1. හෝ අනික මූල 7 සමානයි x ට ධන 1.7 ධන 1. ඔයා දන්නවනේ මෙතන මූල 7 යගේ සමානයි ඍණ 3යි ධන 1යි සුන්නාම ඍණ 2.7. හෝ එක් මූල 7 සමානයි මේ දෙක එකතු කරා ධන 2.7. හරියටම හරි පුතේ. උත්තර දෙක තමයි එකක් ඍණ 2.7 හෝ අනික ධන 2.7. උත්තර දෙකීමයි 6 ගත්තු ළමයි නොත් හරි. හොඳේ. අඩුපාඩුවක් තියෙනවා නම් තේරුම් ගන්න. ඔබ දන්නවා පුතාට අන්තිම එක විතරයි වැරදිලොත් දෙන්නේ. වැරදිද සර්? ඍණ 1 සිට 1.7 දක්වා. ඔයාගේ අසමානතා ලකුණු දාපු විදිය වැරද්දක් තියෙනවා. මේකේ කියන්නේ මෙහෙමනේ පුතේ. ධනම අඩුවට කොහොමද? ඍණ 1ට වඩා ලොකුයි. x ගේ පැත්තට අත අරින්න. ඍණ 1ට වඩා ලොකු. ඍණ 1 පැත්තට අත ඇහුවා. x ගේ පැත්තට අත ඇරිලා. ඊළඟට 1.7ට වඩා අඩු. 1.7ට වඩා අඩු. එතකොට 4 වෙනි කොටස අපව කියන්නේ මේක. කියලා දෙන්න. ශ්‍රිතය ධනම අඩුවනේ. මේක තමයි කරන්නේ. ආගෙන ඉන්නොත් එන දැනගන්න. ශ්‍රිතය ධනම අඩුවන. හරිද? ධනම අඩුවන. කොතන ඉඳලා? මෙතන ඉඳලා මෙතෙන්ටනේ. මෙතන තමයි පුතා මේ ඍණ 1. මෙතන තමයි පුතේ 1.7. කියන පරාසය තමයි ඍණ 1ට වඩා වැඩි ධන 1.7ට වඩා අඩුයි. එතකොට අපි ඒක ලියන්නේ ඍණ 1ට වඩා ලොකුයි. ලොකුයි කියන්නේ යා විශාලයි කියලා දෙන්නේ. ධන 1.7ට වඩා පොඩි. කවුද x කියන පරාසය? 1.7ට වඩා පොඩි. එකට වඩා ලොකු. ලොකුයි කියලා පෙන්නනකට ඇරියා. පොඩි කියලා පෙන්නනකට අමාරුනේ. ධනම වැඩි වෙන ධනම අඩු වෙන. ඍණ අඩු වෙන මේ ටික ඍණව වැඩි. එතකොට ධනම අඩුවන්නේ මෙතන ඉඳලා මෙතන. මෙතන කියනකොට x ලාගේ ඍණ. මෙතන කියනකොට x ලාගේ ධන 1.7. ඍණ 1.7. සෙනරත් මහතා අනුපතේ සෙනරත් කියලා පුජ්‍යලේ මහත්තේ විදේශ රටකේ එකක් රුපියල් 650 වන
ජංගම දුරකථන 500ක් අපනයනය කරයි. ආනයනය කරයි. මම දැක්කේ නෑ. අපනයනය කියන්නේ අපේ රටට යමනේ වගේ නෙමෙයි. ලංකාවේ කොහෙද? ඕන්නියව. ඕන් තමයි ලංවල ලංකච්චව. හොඳයි. එතකොට ලංකාවෙන් යවනවා ලංකාවට ගෙන්නනවා පෝල් 500ක් රුපියල් 641ක්. ආනයනය කිරීමේදී 140ක තීරුබද්දක්. අන්නෝනේ තීරුබදු කියන්නේ රේගෝසින් පනවන බදු තීරුබද්ද කිරීමට සිදු. ආනයනය කළ ජංගම දුරකථන තොගේ තීරුබදු ගෙවීමෙන් පසු වටිනාකම. ඉස්සර වෙලා අපි බලමු තොගේ වටිනාකම. තොගේ කිව්වේ පුතාගේ නෙවෙයි. ජංගම දුරකථන තොගේ වටිනාකම. ප්‍රධාන දෙවෙනි ප්‍රශ්නය ජංගම දුරකථන තොගයේ වටිනාකම කොහොමද වෙන්නේ? රුපියල් 646ක එක ගුණ කරන්න 500. හරිම සරලයි. බිංදු 3ක් දැම්මා. පස්වරක් 4 20 බිංදු 2ක් ඉදිරි. පස්වරක් 32 32යි. හරිම ලේසි. 3,20,000ක ජංගම දුරකථන මෙයා ගෙන්නලා තියෙනවා. රජයට හරි ලේසි. 140ක තීරුබද්දයි කරන්න තියෙන්නේ. බදු සහිත මිල එක සැරේට ඔයමු. බදු සහිත වටිනාකම. තේරුණාද? බදු සහිත වටිනාකම කියන්නේ මේ රුපියල් 3,20,000 ජංගම දුරකථන තොගයට 140ක් ටැක්ස් එක එකතු කරා කියන්නේ කෙලින්ම 140 බං. නැත්තම් පුතේ චූටි බබාලට පුළුවන් 140ක් හොයලා 3,20,000ට එකතු කරලා ගන්නවා. ඒක වැරද්ද දුන්නේ. කොහොමද ආස? දැන් බලන්න මේ බිඳුවට මේ බිඳුව කපලා මෙයාට දෙයක් කපනවා. 14 වරක් බිඳුව. බිඳුවයි. මේ බිඳුව තුන තමයි මේ ආවේ. 14 වරක් 2 28න් අට දෙකක් ඉතිරි. 14 වරක් 3 42යි 2යි එකතු කරාම 44. කොහොමද ඒක? රජයට පත්ත ගෙවුවට පස්සේ 4,48,000ක් වුණා පුතේ මේ ජංගම දුරකථන තොගේ වටිනාකම. ණයම කියන. අගත් එක ජංගම දුරකථනයක් රුපියල් 640යි. දුරකථන 500ක් ගෙනවා. ඒ සඳහා මෙයාට වැය කරන්න සිද්ධ වෙච්ච මුදල 3,20,000ක්. ඒ 3,20,000ට 140ක් ඇඩ් කරනවා රජය විසින් අය කරන ටැක්ස් එකත් එක්ක 140 බවට පත් වෙනවා. රුපියල් 100කට ගෙන්නපු බඩු තොගයට 40ක් රජය බඩු ගෙවුවම ඒ රුපියල් 100 බඩු තොගය දැන් 140ක් වෙනවා. එතන 3,20,000 100න් 140 වැඩි කරාම 4,48,000 කියලා උත්තරේ. ඒක හරිනේ පුතේ අපි ගුණ කරලා වැරදි නෑ. හරි. දැන් මම අහනවා තව ප්‍රශ්නයක්. තීරුබදු ගෙවීමෙන් පසු වටිනාකම. හරිනේ? තීරුබදු සහිත වටිනාකම කියලා කියන්නේ ඒක. ඊට ජංගම දුරකථන තොගය ආනයනය සඳහා අවශ්‍ය මුදල රාජ්‍ය බැංකුවකින් ලබාගෙන ඇත්තේ. මාස 20කින් පොලියෙන් සමග ගෙවා නිදහස් වීමේ පොරොන්දුව පිටේ. උදේ අහගන්න ඊට ජංගම දුරකථන තොගය ආනයනය සඳහා අවශ්‍ය වූ මුදල. දැන් මට පුතා කියන්නේ ආනයනය සඳහා අවශ්‍ය මුදල කිව්වම 3,20,000 මුදේ 4,48,000. ඔව් 4,48,000. නැත්නම් ඉතින් 3,20,000කට බඩු ටික ගෙනල්ලා ඉවරලා පුතේ රේගුවේ නිදහස් කරගන්න බැරි වුණාම රේගුවේ බඩු ටික මේ ෆැෂන් එකේ කියන අවුට් ඔෆ් ෆැෂන් වෙනකම්ම රැඳෙනවා. ඒ වුණාම ඉතින් විකුණන්න හම් වෙන්නේ එක්කෙනාට නිකන් දෙන්න තමයි වෙන්නේ. දැන් උදාහරණයක් හැටියට ඔන්න බලන්න පුතේ ළඟ ගන්න බලන්න. මාස 20කින් ගෙවන්න තමයි අරගෙන තියෙන්නේ. පොලියක් එක්ක ගෙවන්න අරගෙන තියෙන්නේ. බැංකුවට 112ක වාර්ෂික පොලියක් යනදී ඊළඟට ශේෂ ක්‍රමය මත පොලි ගණනය කරන ලබයිනවා. සෙනරත් මහතාට ඊළඟට ශේෂ ක්‍රමය කියන්නේ පුතේ අර පොලි කිරීමේ ක්‍රමයද? පොලි කිරීම අපි ණය කරගත්තා. ගත්ත ණයට එන්නම පොලිය අඩු වෙමි කියවන. තේරුණාද පුතේ? පොලි ගෙවන වාරයක් පාසා ගෙවන මුදලට සාපේක්ෂව එන්නම පොලිය හීන වෙනවා. ඊළඟට ශේෂ ක්‍රමය මත පොලිය අය කරන්නේ වාර්ෂික 112. අර පුතේ ගන්නේ මාසෙක ගන්න ඔයලා මාසෙකකට පොලිය හොයලා හෝරාමාවා හොයලා මාසිකයට පොලිය අරගෙන මාසික ගන්න එක හදලා එම්පෙදීම දෙකවරක් ඒලා නේ අක්කාලෝවේ චිත්තයක් වශයෙන් හීනවන ශේෂකම එකව මතක් වෙනවා. තේරුණානේ? ණය මුදල කිව්වම 4,48,000 සමාන කෑලි 20කට කඩලා ගෙවන්න තමයි ඒක දොලා. අපි ගහනවා පුතා
මාසික වාරිකයක වටිනාකම. අපි පටන් ගමු දැන් වැඩි. කොහොමද වෙන්නේ? උන්න බලන්න. එතකොට ඔයාලට තේරෙන්න ඕන මෙතනදී සමාන මාසික වාරික 20කට කඩන්න ඕන. පුතේ මේ කතාව හරි නේද? මේක පැහැදිලි නේද? මේක මම ලයික් කරමු නැත්නම් ඊට මම කියනවා. ආයිසරක් මම කියන්නේ. ජංගම දුරකථනයක් වටිනාකම 640. 50 නෙමෙයි 500ක් ගෙවුවා. ඒකට 3,20,000 කියනවා. රජය අය කරා ගෙනගු භාණ්ඩවලට 140ක් තියුවා. රේගෝ විසින් පනවන මේ බන්ද තීරු බන්ද ඒක පුතේ 3,20,000. 3,20,000ට 140. ඇයි 140ක් ප්ලස් 9 එකතු වුණාම 140 බවට පත් වෙනවා. 140 4,48,000. ඒක තමයි බැංකුවෙන් ගන්න ණය මුදල. මතක තියාගන්න බැංකුවෙන් ගන්න ණය මුදල සෙල්ලම් මහත්ය 4,48,000. අපි ඉස්සර වෙලා පටන් ගන්නවා මේ කතා කරන්නේ පුතේ රෝබිලක්කම් දෙවෙනි කොටස. පෝරාමවා ඒ කියන්නේ ණය ගන්න මුදලේ ඔලි රහිත මාසික වාරිකය. ඔලි රහිත මාසික වාරිකය 4,48,000ක් වෙච්ච මේ ණය මුදල සමාන කෑලි 20කට කඩා ගෙවන්න තමයි එකතු වෙලා තියෙන්නේ. සමාන කෑලි 20කට කඩලා ගෙවන්න තමයි එකතු වෙන්නේ. එතකොට අපි දන්නවා මේ බිඳුවට මේ බිඳුව කැපෙනවා 2 4 බිඳුව. හරිම ලේසි. ඔලි නොමැතිව වාරිකය වෙනවා රුපියල් 22,400. අවුලක් නැහැ ඉතින්. ජංගම දුරකථන විකුණනකොට ගෙවන්න බැරි. අන්න බලන්න. වාර්ෂිකව 112 පොලියට මේ අය කරන්නේ. බැංකුව වාර්ෂිකව 112 පොලියක් යනදී ඊනවන ශේෂකම. එහෙනම් මා ඒක ඔලි ගෙවන මාස ඒකක ගන්නද? මතකද? 20 බෙදීම දෙකවර 20 ධන 1 22 කට බෙදුවම 10යි. 10 වරක් 21 උත්තරේ 210යි. පෝරාමව 210යි. ඊළඟට අපි බලනවා මාස ඒකකයකට මාස ඒකකයට පොලිය රුපියල් 22,400 පුද කිරීම 124 පුද කිරීම 12 එන්නේ 124 නෙමෙයි පුතේ වැරදි වාර්ෂිකව 112 පොලියට අරකලා තියෙනවා මේ බිඳු දෙකට මේ දෙක කැපෙනවා 12 මාස ඒකකයකට වටිනා පොලිය වෙන්නේ 224 මාස ඒකක 210ක් මාස ඒකකයක වටිනාකම ඒකකයට පොලිය රුපියල් 224 ඊළඟට අපි ගන්නවා පුතේ මුළු පොලිය සමානයි හරිම ලේසි රුපියල් 224 ගුණ කරනවා 210 හරිම සරලයි බලන්න බිඳුව දැම්මා 21 වරක් 4 84න් 4 8ක් ඉදිරි 21 වරක් 4 84න් 4 8ක් ඉදිරි 21 වරක් 2 42යි 8යි 21 වරක් 2 42යි 8යි 50න් බිඳුව 5ක් ඉදිරි 21 වරක් 2 42යි 5යි 48යි උදා මේ ණය ගන්න දෙනු වෙනුවෙන් බැංකුව අය කළ ගන්නවා මේ සෙනරත් මාත්‍යගේ පොලිය වශයෙන් 47,040ක් දැන් අපිට වාරිකය හදන විදියයි අපි කතා කරන්නේ. එහෙනම් අපි මෙතන වාරිකයේ ණය කෑල්ල අපි කඩලා අරගත්තු නිසා ණය කෑල්ල අපි කඩලා ගත්තු නිසා පොලි කෑල්ල ගමු. වාරිකයක පොලිය වෙන්නේ 47,040 බෙදනවා සමාන කෑලි 20කට. මේ බිඳුවට මේ බිඳුව කපනවා දෙවරක් 2 4යි දෙවරක් 3 6යි දෙවරක් 5 10යි දෙවරක් 2 4 2352 පොලි කෑල්ල 2352 ඔන්න දැන් මාසික වාරිකය මම මෙතනින් හදන්න පුතේ ඔන්න මාසික වාරිකය හැදෙන්නේ 22,400ක් වන ණය කෑල්ලට 2,352ක් වන පොලි කෑල්ල එකතු කරලා 2.52යි මෙතන 52ක් වෙනවා 52යි 4යි 3යි 7යි 2යි 4යි ආන්න දෙන්නවා 24,752යි කියලා මාසික වාරිකය හැදෙනවා. පැහැදිලි නේද පුතේ කරපු දේ? හොඳට අහගන්න. මේ මිනිස්සයා මේ බාණ්ඩ තොගේ ගෙදරට ගිහින් මේ රටට ගෙන්නන්නට කම්පැනි එකේ දෙන්නේ තමන්ගේ වෙළඳ ආයතනයට ගෙන්නන්නට වැය කළ මුදල මම කලින් කොටසේ කතා කරා. විදේශ රටෙන් ගෙන්නන්නට අය කරපු මුදල ලක්ෂ 3යි 20ක්. ඒකට 140 ටැක්ස් එක ගැහුවට පස්සේ කෙලිම 4,48,000.
මේ සඳහා වැය වෙච්ච සමස්ත මුදල ඒ සමස්ත මුදල පුතේ සමාන කෑලි 20කට හදනවා පුතේ බැංකුවකින් ණයක් ගන්න. එතකොට මාසික වාරිකයේ ණය කෑම විතරක් පොලි රහිත මාසික වාරිකයේ 20700. එවැනි වාරික 20කින් ගෙවන නිසා මාසික ගන්න 20 බෙදීම දෙක වරක් 20 දන දෙක උත්තරය 210යි. මාසිකන පොලිය මාසකට ගෙවන ණය කෑම 20700යි අවුරුද්දට පොලිය 112යි. ඒක 12න් බෙදුවා රුපියල් 224. මුළු පොලිය වන්නේ 224 වැඩි කරනවා පුතා. කාගෙන්ද 210යි. 47040යි. වාරිකයක එක සැරයකට ගෙවන පොලිය බලන්නේ මුළු පොලිය බෙදනවා 20. ඒක 2500 2352යි. ණය කෑල්ල 20400යි පොලි කෑල්ල 2352යි. එකතු කරාම 24752යි කියලා මාසික වාරිකයේ හරිම සරලයි ගුණ කරන්න පුළුවන්. තුන්වෙනි ගානේ ඒ කොටසේ 2 4 1 5 ඍණ 3 2 1 බිඳුව. දැන් ගුණ කරනවා කොහොමද ගුණ කරන්නේ? හරිනේ. මෙයාගේ තීරු දෙකයි අරයාගේ පේලි දෙකයි. මෙයාගේ තීරු දෙකයි අරයාගේ පේලි දෙකයි. ගුණ කරන්න හැකි. හැබැයි ගුණ කරන්නේ කොහොමද? පළවෙනි පේලිය පළවෙනි තීරුව. පළවෙනි පේලිය දෙවෙනි තීරුව. දෙවෙනි පේලිය පළවෙනි තීරුව. දෙවෙනි පේලිය දෙවෙනි තීරුව. එතන නෙමෙයි. ඔන්න බලන්න. ලොකු වරක්. 2 4 පළවෙනි පේලිය. පළවෙනි තීරුව ඍණ 3 1. 2 4 මොකද පුතේ? පළවෙනි පේලිය 2 බිඳුව දෙවෙනි තීරුව. 1 5 දෙවෙනි පේලිය ඍණ 3 1 පළවෙනි තීරුව. 1 5 දෙවෙනි පේලිය 2 බිඳුව දෙවෙනි තීරුව. හරිද? පළවෙනි පේලිය පළවෙනි තීරුව. පළවෙනි පේලිය දෙවෙනි තීරුව. දෙවෙනි පේලිය පළවෙනි තීරුව. දෙවෙනි පේලිය පළවෙනි දෙවෙනි තීරුව. දැන් ගුණ කරනවා පුතේ. හරිම ලේසි. දෙවරක් 3 6යි. හතරවරක් 1ක්. දෙවරක් 3 6 ඍණ 6යි. හතරවරක් 1 4 ධන 4. ඍණ 6යි ධන 4යි. උත්තරය ඍණ 2. ආයි කියනවා මෙයාට එක මෙයාට එක. දෙවරක් 3 ඍණ 6යි. හතරවරක් 1 ධන 4යි. ඍණ 6යි ධන 4යි ඍණ 2. දෙවරක් 1 4යි. හතරවරක් බිඳුව බිඳුවයි. ඍණ 4යි. දෙවරක් 2 4යි. හතරවරක් බිඳුව බිඳුවයි. බිඳුවයි 4යි 4යි. එක් වරක් 3 ඍණ 3යි. පස්වරක් 1 5යි. ධන 5යි ඍණ 3යි ධන 2. එක් වරක් 1 2යි. පස්වරක් බිඳුව බිඳුවයි. උත්තරය 2. ඔච්චරයි පුතේ. ගුණ කරන්නේ කොහොමද? තේරුණාද අතස? හරි. අත්දැකීම් හා පහමාන යුගලයක් රුපියල් 1000කට බෙදලා ගන්න හැකියි. අත්දැක දෙකක්. අත්දැක දෙකයි පහමාන යුගලයක්. පහමාන යුගලයක් කොහොම මෙතන යන්නේ කුට්ටමයි. හොඳේ. සාමාන්‍ය පහමාන එක එක ගන්න බෑ. යුගලයක් කියන්නේ එක සෙට් එකක්. අත්දැක නම් දෙක. ඕනනම් එකක් ගන්න පුළුවන්. රුපියල් 1000කට මිලදී ගැටි අතර පහමාන යුගල දෙකක් මිලදී ගන්න. අත්දැකීම් මිලට වඩා රුපියල් 125 වැඩි. අත්දැකයක් මිල දීලා තිනවා. අත්දැකයක මිල දීලා තිනවා. A. පාවාහන් යුගලයක දීලා තිනවා පුතේ මිල B. අයි කියනවා අත්දැක දෙකක් නම් දෙකයි A. පාවාහන් යුගලයක් නම් B. මිල රුපියල් 1100. 1000. මිල රුපියල් 1000. මිල රුපියල් 1000. ඊළඟට කියනවා පාවාහන් යුගල දෙකක්. පාවාහන් යුගල දෙකක් කියන්නේ දෙකයි B. පාවාහන් යුගලයක් B නේ. පාවාහන් යුගලයක් B නේ. පාවාහන් යුගල දෙකක මිල අත්දැකයේ මිලට වඩා අත්දැකයේ කියන්නේ A මිලට වඩා 125කින් වැඩි. එයා 125කින් වැඩි. කවුද? අත්දැකයේ මිල අත්දැකයේ මිලට වඩා අත්දැකයේ මිල ඒනේ පුතේ. අත්දැකයේ මිලට වඩා 125කින් වැඩි. කොහොමද? පාවාහන් යුගල දෙකක වෙන. පාවාහන් යුගලයක් B නේ. පාවාහන් යුගල දෙකක් දෙකයි. දෙකයි D ගේ වටිනාකම අත්දැකයකට වඩා දෙවර්තේ අත්දැකයට වඩා ඔන්න 125 වැඩි. තේරුණාද පුතේ?
පැහැදිලිද? I කියනවා අද්දෑගයක් A. අද්දෑගයක් A. පාවාහන යුගලයක් B. එතකොට අද්දෑගයක් A පාවාහන යුගලයක් B. අද්දෑගයක් දෙකක් කියන්නේ දෙකයි A. පාවාහන යුගලයක් B. රුපියල් 1000යි. පාවාහන යුගල දෙකක්. පාවාහන යුගලයක් කියන්නේ B නේ. ඒ වගේ දෙකක් නම් දෙකයි. අද්දෑගයකට වඩා 125කින් මෙයා වැඩි. මෙයා වැඩි නම් අරයට සමාන කරලා මෙයාට 125 එකතු කරන්න වෙනවා. හරි නේද? ගොඩනගා ඒ විසඳන්න තියෙන්නේ. සරලයිනේ. මේක නම් කරාංක 1, මේක නම් කරාංක 2. 2යි A ධන 2යි B. අර පැත්තේ තියෙන ධනයේ මෙහෙම ගෙවු පුතේ. 2යි B ධනයේ මෙහෙට එනකොට ඍණය වෙනවා සමාන 125. මේ නම් කරාම අංක 3 පුතේ. පැහැදිලි? ඊට පස්සේ පුතාට පුළුවනි මේක සංගුණට සමාන කරන්න. පළවෙනි සමීකරණය අපි තුන්වෙනි සමීකරණය ගුණ කරමු පුතේ. දෙකෙන් A සමාන කරන්න. දෙවරක් 2 4යි B දෙවරක් A 2යි A 250යි නව සමීකරණයක් 4. මෙතන 2යි A තියෙනවා. මේක 2යි A තියෙනවා. මෙන්න මේ සමීකරණය පළවෙනියාට හතරවෙනි එකතු කරමු පුතේ. 2යි A ට 2යි A එතකොට කැපෙනවා. 4යි B සහ 1යි B එකතු කරාම 5යි B වෙනවා. සමානයි 18 එකතු කරනවා පුතේ 250. උත්තරේ වෙන්නේ 5යි B සමානයි 1250යි. මේ පැත්ත 5න් බෙදලා මේක 5න් බෙදුවම 8 වාක්‍ය වෙනවා B සමානයි 5 2 10 5 250යි. B වලගේ 250. ආයතනයක් කියනවා අවධානයෙන් අහගන්න. අද්දෑගයක් රුපියල් A. හරිද පුතේ? අද්දෑගයක් රුපියල් A. පාවාහන යුගලයක් B. අද්දෑග දෙකයි පාවාහන යුගලයයි රුපියල් 1000 ගන්න පුළුවන්. පාවාහන යුගල දෙකයි B. ඉතින් මිල අද්දෑගයකට වඩා 125කින් වැඩි. වැඩි මෙයා. දොනාරයට 125 එකතු කළාම දෙන්න සමාන වෙනවා. දෙන්න සමාන. අර පැත්තේ ධනයේ මෙහෙ දෙනකොට ඍණයේ සමාන 125. ඒතර මෙතන 2යි මෙයා 2යි කරන් දෙකෙන් ගුණ කරනවා. දෙවරක් 1 4යි B දෙවරක් A 2යි A දෙවරක් 125 250. සමීකරණේ පළවෙනියට හතරවෙනි එකතු කරලා. ඒතර 2යි A ට 2යි A කැටෙනවා. 4යි B 2යි B එකතු වුණාම 5යි. 10යි 250 එකතු වුණාම 1250. 5න් බෙදුවා B සමානයි කියලා උත්තරේ ලැබිලා තියෙනවා. 250. එතකොට අපෙන් අහනවා B කියන්නේ පුතේ පාවාහන යුගලයක් නේද? පාවාහන යුගලයක් රුපියල් 250. ඊළඟට අපි ආදේශ කරනවා එක පළවෙනි සමීකරණයට නම් B සමානයි 250. පළවෙනි සමීකරණයේ ආදේශ කිරීම. ඔන්න 2යි A ධන B සමානයි 1000යි. 2යි A ධන B ට 250 සමානයි 1000. 2යි A සමානයි පුතේ 1000 ඍණ 250. දෙපස් 2යි A සමානයි 10න් 250 අඩු කරාම 150යි. දෙකෙන් බෙදුවම A සමානයි 365 පුතේ. ඒ කියන්නේ අද්දෑගයක් රුපියල් 365යි. පාවාහන යුගලයක් රුපියල් 250යි කියලා කියනවා. තේරුණේ නැති අත උස්සන් පුතේ. good. හොඳයි. හතරවෙනි ගාන දන්න ඕනේ. ලේසි ගාන. මේක සමීකරණේ ගොඩනගන්න ටක් ගාලා ඊළඟ කොටසට යන්න ලේසි. දැන් ඉක්මනට කතා කරමු පුතේ. අපි කාගෙත් වටින වෙලාව ඉතිරි වෙන්නේ. රංගන මහතා තම ජීවනෝපාය ලෙස පර්ණයකට බාන්න එකතු කර වැඩි මිලට තොග වශයෙන් විකිණීමේ ව්‍යාපාරයක් කරගෙන යයි. පසුගිය මාසයේ දින 25 තුළ රැස් කර යකඩ බඩු මෙට්‍රික් ටොන් වලින් පහත දැක්කේ. යකඩ බර මෙට්‍රික් ටොන් 0.3 0.5 0.8 0.9 කොහොමද කියලා තියෙන්නේ. මේ මාතපන්තිය දාලා පුතා දන්නවා මේකේ මාතපන්තිය කියන්නේ වැඩිම සංඛ්‍යාතයක් ඉදිරිපත් කරන ඇති පන්තිය 7 වතාවක් දින 7ක් ඉඳලා තියෙනවා. 0.9 සිට 0.9 සිට 1.1 දක්වා. දෛනිකව රැස් කළ යකඩවල මධ්‍යන්ති බර කිලෝග්‍රෑම් වලින් සහ ඒතර පුතා මෙට්‍රික් ටොන් වලින් වෙලා උදාහරණ සිද්ධ වෙනවා ටොන් එකකට කිලෝ 1000. නිසා මේ තියෙන තොරතුරු වලින් මධ්‍යන්නේ අරගෙන ඊට පස්සේ පුතාට පුළුවන් මේක 1000න් ගුණ කරන්න. රංගන මහතා
දින 25 තුල ලැබුණු මුළු ආදායමේ ලොරි රටේ ණය වාරකයේ වන රුපියල් 45000ක මුදල ගෙවූ පසු ඔහුගේ අත ඉදිරිය 3,16,200 ඒ අනුව ඔහුගේ දිනක ආදායම කොපමණද? එමගින් ඔහු යකඩ කිලෝ එකක් විකුණු මිල කීයද කියලා අපි බලමු පුතේ ගාන ඉස්සර වෙන. ඔන්න මේකේ අලුත් මේ ගාන කාරණා දෙකකින් මේක අලුත් වෙන්නේ. එකක් තමයි උදාහරණයක් පේනවා මේක වැලු බැලුවට දශම ගණන් තියෙන ගානක් තියෙනවා. අනිත් එක මෙට්‍රික් ටන් වලින් තියෙන්නේ ආ කිලෝ කරන්න 1000 ගුණ කරන්න උත්තරේ 1000 ගුණ කරාම ඇති. මම රූල් 4 වගේ යන්න සූදානම්. පළවෙනි එක හතරවෙනි ප්‍රශ්නේ රෝමිලක්කම් එක මාත පන්තිය තමයි පුතේ 0.9 සිට 1.1 දක්වා. රෝමිලක්කම් දෙක තමයි දෛනිකව රැස් කළ යකඩවල මධ්‍යම කිලෝග්‍රෑම් වලින් ස්වයන්. මධ්‍යම අපි හොයමු තියෙන මෙට්‍රික් ටන් වලින්. පස්සේ එක 1000 ගුණ කරලා ගමු. නැත්නම් මුරුදි ගුණ කරගත්තොත් උදා පට්ට කාතර වෙනවා දුකක් විඳින්න ඕනි. එන හත්තක් ගන්න. පන්ති ප්‍රාන්තරය ළඟට සංඛ්‍යාතය මධ්‍ය අගය fx තීරුව මම ගන්නේ පුතේ උපමාන්ත මතයන් තුලින් නෙවෙයි. මට මේක ගුණ කරන්න ලේසි කියලා හිතුනේ. 0.3 සිට 0.5 දක්වා. 0.6 සිට 0.8 දක්වා. 0.9 සිට 1.1 දක්වා. 1.2 සිට 1.4 දක්වා. ඊළඟට 1.5 සිට 1.7 දක්වා. හරිද? 1.8 සිට 2.0 දක්වා. නොම තමයි දෙලා තියෙන්නේ. එතන මෙතෙන්ට 3ක් 4ක් 6ක් 7ක් 4ක් 1ක්. නොමයි සදාන් කරලා තියෙන්නේ. කොහොමද පුතේ x තීරුව සකස් කරන්නේ? x සකස් කරන්නේ මධ්‍ය අගයේ භාගයක් පරතරයේ භාගයක් අවමයෙන් එකතු කරනවා. පුතාට පේනවා පරතරය 0.2 ඒකේ භාගය 0.1. මෙයාට 0.1 එකතු කරාම 0.4. මෙයාට 0.1 එකතු කරාම 0.7. මෙයාට 1.0. මෙයාට 0.1 එකතු කරාම 1.3. 1.3. මෙතන 1.6. මෙතන 1.9. දශමික එකතු කරගෙන f තීරුවයි x තීරුවයි ගුණ කරා එක් වරක් 4 4යි එක් වරක් 0.0යි 0.8 හතර වරක් 4 28 එකට දෙකක් ඉතිරි 4 වරක් 0.0යි 2යි 4ක් 1 7යි 0.0 6 වරක් 3 18 එකට එකක් ඉතිරි 6 වරක් 6යි 1යි 7යි හරිද පුතේ 6 වරක් 3 18 එකට එකක් ඉතිරි 6 වරක් 6යි 1යි 7 4 වරක් 6 24 එකට දෙකක් ඉතිරි 4 වරක් 4යි 2යි තුන්වරක් තමයි 27 ගන්න දෙකක් ඉතිරි තුන්වරක් 3යි 2යි ඔන්න මේ දෙක එකතුවට අපි කියනවා සිග්මා fx කියලා. සිග්මා fx. මේ තීරුවේ එකතුව සිග්මා f දීලා තියෙනවද බලන්න පුතේ. ගොඩක් දුරට පළවෙනි විස්තරය තුළ ඒක දීලා තියෙනවා. මේ අන්තිම දින 21 25. ඒ කියන්නේ මේක එකතුව 25. දින 25. දින ගණන තමයි මේක 25. ඔන්න එකතු කරලා බලන්න. 4යි 5යි 12යි 18 22යි 3යි 25. හරියට. මේක එකතු කරලා 8යි 4යි 12යි 20යි 24යි 21යි 1 තුනක් 5යි 12යි 19යි 25යි 30යි 30යි 1 ඔන්න පුතේ අපි මධ්‍යන්නේ සොයනකොට උමා කතාවට ගියේ නෑ මධ්‍යන්නේ සමානයි සිග්මා fx දෙදීම සිග්මා හැබැයි පුතා උපකල්පිත මධ්‍යන්න කතන්දරේ කියලා තිබුණොත් අපිට ඒකට ඉතින් යන්න බෑ ඒක ලකුණු අඩු වෙනවා ලකුණු ඔක්කොම නෙමෙයි ටිකක් අඩු වෙනවා सिग्मा fx 30.1 सिग्मा f 25 යට ගන්න 5 බෙදුවා 5 උඩ ගන්න පස්සරක් 6 30.2 දෙවුවා එකට නෑ 5 10ට 5ව 2 10ට 5ව 2 පස්සරක් 1 5යි පස්සර පිය 5යි 10ට පස්සරක් 2 10යි හරිද පුතේ දෙකට දෙකේවා 1 ඔන්න මෙට්‍රික් ටන් වලින් ගත්තම 1.2 1යි දවසක එකතු කරන ප්‍රමාණය දවසක එකතු කිරීම. ඒතකොට කිලෝග්‍රෑම් වලින් ඉල්ලනවා. ඒ ගුණ කරනවා පුතේ 1000. මොකද කිලෝ එකකට ටොන් එකකට 1.2 ටොන් එකකට කිලෝග්‍රෑම් 1000 තියෙන නිසා. 1000 ගුණ කරනකොට 1 2 1 0යි.
1210 කිලෝග්‍රෑම්. දවසකට එකතු වෙන කිලෝග්‍රෑම් ප්‍රමාණය 1210. මෙට්‍රික් ටන් වලින් අරගෙන කිලෝග්‍රෑම් වල උත්තරේ දුන්නා. සාමාන්‍යයෙන් දවසකට කිලෝග්‍රෑම් 1210ක් මෙයා එකතු කරනවා. රංගන මහතා ඊට දින 25 තුල ලැබූ මුළු ආදායමින් ලොරි රටේ ණය වාරිකය වන 45000 මුදල ගෙවූ පසු ඔවුන් අත 3,10,200ක් ඉතිරි වුණා. ඔහුගේ දිනක ආදායම කොපමණද? හරිම ලේසි, හරිම සරලයි. දිනක ආදායම හොයන්න. කොහොමද දිනක ආදායම හොයන්නේ? අපිට දිනක ආදායම ලබා ගන්නට අපිට සිද්ධ වෙනවා උපකල්පිත මන්ත්‍රය තුලින් ගත්තාම 1396ක් ආවක් කියලා තියෙනවා. ඒ කොහොමද ඒක වෙන්නේ? එහෙම වෙන්න බෑ පුතේ. දශමයක්වත් වෙනස් වෙන්න බෑ. හරිම උත්තරේ එනවා. එමනම් මගේ ගන්න වැරදිද? ගුණ කරනකොට මේ උත්තර දෙක ක්‍රම දෙකක් කියලා උත්තර දෙකක් ඉන්නේ නෑ පුතේ. ඔය දෙක දශමෙට වෙන්න ඕන කද උනේ කියලා බලන්න. දැන් ඔයා මේ ගානක් සඳහන් කරගන්න. පුතා ගානක් තියාගන්න. දැන් ආයෙත් ටිකක් අපේ වැඩවනාස් තියෙනවා. පුතා ඒ නිසා ආයෙසරක් චෙක් කරලා බලන්න. තව හඳපු ළමයි බලන්නකෝ මගේ උත්තරේ හරිද කියලා. නැත්නම් මගේ උත්තරේ වැරදි නම් තවත් ළමයි කියපිට මට පොඩ්ඩක් කියන්න පුළුවන්. ගණන් හදන්න පුතේ ගණන් හදන්න එපා. ඔන්නහදන් මේ ටික අහගන්න මේක තමයි වැදගත්. හොඳට තමයි ගාන තියෙනවා. ගානක් නෙමෙයි මහලු දෙයක් නෙමෙයි. රංගන මහතා මේ දින 25 තුල ලැබූ ආදායම ලොරි රටේ ණය වාරිකයේ වන රුපියල් 45000 මුදල ගෙවීමෙන් පස්සේ අතේ ඉතිරි වුණාලු 3,16,200. ඔහුගේ දිනක ආදායම කොහොමද කියලා. එතකොට ඔහුගේ මුළු ආදායම ඉස්සෙල්ලා අපි හොයන්න. උදේ රෝමිලක්කන් 3 ඒ කොටසේ අපි ඉස්සර වෙලා හොයමු මුළු ආදායම. දින 25. දින 25ක මුළු ආදායම. හරිම ලේසි. මෙයාට ලොරි රටේට ගෙවුව වාරිකය 45000 3,16,200 දෙක එකතු කරනවා 0.02 6යි 5යි 11 එකක් ඉතිරි 6යි 3 3,61,200. ආන්න දිනක ආදායම හරිම ලේසි. මුළු ආදායම බෙදනවා 3,61,200 25 බෙදමු උටේ 25 සරක් එක 25යි කියනකොට මෙතන 11ක් ඉන්නේ 111ට 25 සරක් 400යි ආයි 11ක් ඉන්නේ 112ට 25 සරක් 4 100යි තව 12ක් ඉන්නේ 120ට 25 සරක් 4 100යි තව 20ක් ඉන්නේ බිඳුවක් අතර 200ක් දින ආදායම 14,448 දින ආදායම 14,448 කළ දෙන්නේ මාත් මෙයා ලොරි රටේට ගෙව්වේ පුතේ මේ වාරිකයට ගෙව්වේ මේකේ සල්ලි තමයි. ඉතුරු ටික තමයි 3,16,200. දෙක එකතු කරාම 3,61,200. ඒ දවස් 25ට ආංගික දවස් 25 බෙදුවාම දවසක රුපියල් ආදායම තියෙන රුපියල් දවසක ආදායම රුපියල් 14,448. 14,448 දවසක ආදායම. ඊළඟට අහනවා මෙන්න මේ එමගින් ඔහු යකඩ කිලෝවක් විකුණු මිල කියන ආර වැඩේ යකඩ කිලෝවක් විකුණු මිල කියන. දැන් මෙයා බලන්න යකඩ කිලෝ සාමාන්‍යයෙන් දවසක ආදායම බලන්න දවසක යකඩ කිලෝ එකතු කරනවා 1210. දවසකට යකඩ කිලෝ 1210. 1210 විකුණලා තමයි මෙයා 14,448ක් එකතු කරගන්නේ. එතකොට යකඩ කිලෝවක් විකුණු මිල බලන්න මොකක්ද පුතා කරන්නේ? 14,448 බෙදන්න ඕනි. දවසක සාමාන්‍ය යකඩ එකතු කරන ප්‍රමාණය වන 1210. එතකොට කිලෝවක් විකුණු මිල. කිලෝ 1210 බෙදන්න ඕනි පුතාගේ 14,448. තේරුණාද බලන්න? පැහැදිලි. දවසක ආදායම 14,448 ආදායම ලැබෙන්නේ දවසක සාමාන්‍ය විකුණනවා 1210. හරිද පුතේ? දවසක එකතු කරපු යකඩ තොගය තමයි 1210. දවසකට සාමාන්‍ය එකතු කරපු ප්‍රමාණය සහ මේ සාමාන්‍ය ආදායම. එතකොට පුතාට තේරෙනවා කිලෝවක් විකුණපු ප්‍රමාණය බලන්නට වෙන්නේ එන්න මෙහිමනේ 14,448න්
යාව බෙදනවා කාගෙන්ද 1210. පුතාට පුළුවන් මේක මෙහෙම කරන්න. මේ බිඳුවක් කපලා දශම ස්ථානයක් තියන්න. යන්නට 11 11යි 11 සරක් 1 11යි 34ට 3ක් ඉදිරියේ 34ට 11 සරක් 3 33යි. ආයි එකක් ඉදිරියේ 14ට 11 සරක් 1 11යි. ආයම 3ක් ඉදිරියේ. හරිද පුතේ? 11 සරක් 3 33යි එකක් ඉදිරියේ 11ට 14ට 11 සරක් 1 12යි. 3ක් ඉදිරියේ 38ට 11 සරක් 3 33යි. 5ක් ඉදිරියේ 50ට 11 සරක් 4 44යි. 6ක් ඉදිරියේ 60ට 11 සරක් 5 55යි. सामान्य 1313යි සතහන් 25 නැවත බෙදන්න ඕනේ 11යි. 11යි. උදේ බෙදන්න දශම ස්ථානෙත් එනවනේ. 11 සරක් 1 11යි. දෙකක් ඉදිරියේ 22ට 11 සරක් 1 11යි. 10ක් ඉදිරියේ 23ට 11 සරක් 9 9යි. 4ක් ඉදිරියේ 44ට 11 සරක් 4 44යි. 5ක් ඉදිරියේ 5ට 11 සරක් මේ 50ට 11 සරක් කියන්නුනේ. හරි අපි ගණිත ප්‍රමාණය ගත්තා නැති 119 සතහතලියක් වගේ ගණනක් එන්නේ. කම්මැලි නොවි උඩයි යටයි එකම ගානක් බෙදලා කුඩා කරලා ගන්න ඒක අවුලක් නැහැ. හරි නේද පුතේ? ඒ වගේ යකඩ කිලෝවක් ඉක්නෝමිල රෙන්නේ දවසක සාමාන්‍ය එකතු කරන ප්‍රමාණය දවසක සාමාන්‍ය ආදායමෙන් බෙදුවම ලැබෙනවා පුතේ කිලෝ. නැත්නම් පුතාට ඊට වඩා ලේසි කියලා හිතනවා නම් එකතු කර මුළු කිලෝ ප්‍රමාණය තියනවානේ මෙතන. ආන්නේකෙන් මුළු ආදායම බෙදන්න. ඒක තමයි. යන්න පුතේ පස්වෙනි ගාන. කවුරුත් කියවන හොඳ ගානක් පස්වෙනි ගාන මිනිතය ගාන. ඔයා දන්නෝ මිනිතේ ගානට අපිට යටත් වෙන බහුල වශයෙන්ම එන ආන්ත්‍රිකාවක් තමයි පුතා ගෝලය සහ සිලින්ඩරය. ගෝලය සිලින්ඩරය කේතුව. ඕකේ නෝම තමයි. ඔයගොල්ලෝගේ කවුරු හරි කෙනෙක් එනවා සමාජයට තුන් දෙනා වෙන අවස්ථාවක්. ඒතකොට මේ ගාන බලන්න මොකද්ද වෙලා තියෙන්නේ? බලන්න කිව්වා වගේ අරය ඒකක ඒ උද්ද උස ඒකක 4ක් උද්ද පියන රහිත සිලින්ඩරාකාර බාහිරින් පතුල වර්ගඵලය හා වක්‍රපෘෂ්ඨ වර්ගඵලයන්ගේ එකතුව බාහිර වක්‍රපෘෂ්ඨ වර්ගඵලය හා පතුලේ වර්ගඵලය එකතුව 52යි 5 වේ වර්ගිත සමීකරණයක් ඇසුරේ ඒහි අගය පළමු දශම ස්ථානයට සොයා. ඒ වගේ පතුලේ වර්ගඵලය වර්ග ඒකක වලින් දෙඩාක. අරය A උස ඒකක 4ක් වූ. උස ඒකක 4ක් වූ. ඒකක කියන්නේ සෙන්ටිමීටර්ද මීටර්ද කියලා නෑ මොකක් හරි ඒකක 4ක් වූ. පියන රහිත සිලින්ඩරාකාර වාචනයේ බාහිරින් පතුලේ වර්ගඵලය හා වක්‍රපෘෂ්ඨ වර්ගඵලය එකතුව 52යි 5 වේ. ඇත්තටම මේක පුතේ මිනිතේ ගානක් නෙමෙයි වර්ගිත සමීකරණත් එක්ක සම්බන්ධ ගාන. වර්ගිත සමීකරණයක් ඇසුරේ ඒහි අගය ස ආසන්න පළමු දශම ස්ථානයේ ස. උදාහරණ මේක තේරුණාද බලන්න. උදාහ ගන්න බැරිව. සිලින්ඩර ආකාර වාචනයක් තියෙනවා. යාගේ පියන නෑ කියන්නේ පුතේ පතුල පයන් වර්ගය. වක්‍රපෘෂ්ඨය තියෙනවා 2πrh. ඔකනේ සිලින්ඩරේ තත්ත්වේ අරය R කුණු අරය R වන උස H වන අරය R වන උස H වන සිලින්ඩරයක සම්මත සූත්‍රය තමයි මම මේකයි කිව්වේ. මොකක්ද මේ සම්මත සූත්‍රය? අරය R නම් උස H නම් පතුලේ වර්ගඵලය R වර්ගය වක්‍රපෘෂ්ඨයේ වර්ගඵලය 2πrh. මෙන්න මේ දෙන්නගේ එකතුව මෙතන දීලා තියෙනවා 52යි 5. 52යි 5. ඔන්න පතුල ධන වක්‍රය සමානයි මුළු පෘෂ්ඨ වර්ගඵලය. පතුලේ වර්ගඵලය දෙලා තිනවා πr වර්ග. වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය දෙලා තිනවා 2πrh. මුළු පෘෂ්ඨ වර්ගඵලය දෙලා තිනවා 52යි 5. දැන් පුතා මෙතනින් අරය දෙලා තිනවා a. උස ඒකක 4. අරය a උස ඒකක 4. 5 ගුණ කිරීම a ගුණ කිරීම a අන්න පතුල. දැකද? πr වර්ගෙට a ආදේශ. ධන දෙක වැඩි කිරීම 5 වලට 5යි
R වලට A උස 1.4 ආම් අක්ක දෘෂ්ටි සමානයි කියන්නේ උස πr 2πr h දර මෙතෙන්ට එනවා 52යි π එතන මේකට එන්න පුතේ π a වර්ග ධන දෙක දෙවරක් හතර 8යිනේ 8යි π a සමානයි 52යි π දැන් මේ සූත්‍රයේ මේ තියෙන තොරතුරුත් එක්ක අපිට පුළුවන් වෙනවා ඊළඟ අධ්‍යයනයට යන්න. එතන බලන්න පුතේ. π a වර්ග ධන 8යි π a සමානයි 52යි π කියනකොට උදාහරණ පුළුවන් මේ සෙට් එකේ හැම පදයක්ම මේ π නැමැති අනවශ්‍ය පදේ අයින් කරලා. යකින් බෙදලා. π කැපුණම a වර්ගය ආවා. π කැපුණම 8යි a ආවා. සමානයි අර පැත්තට 52 ආවම π කැපිලා යනවා. එතකොට a වර්ගයේ ධන 8යි a ධන 52 හැබැයි ඒක කීතරයිද? ආයි මේකට ගේන්න ඕනේ නැහැ. ඔබට මතකයිනේ වර්ග පූර්ණයේ විසඳන ආකාරය. වර්ගයේ සමීකරණය අහන්න. වර්ග සමීකරණය. කොහොමද වර්ග සමීකරණය විසඳන්න පුළුවන් ආකාරය? සාධක දැනුමින් වර්ග පූර්ණයේ සූත්‍ර වාක්‍ය. දැන් ඔබ බලන්න මේක සාධක දැනුමින් කරන්න පුළුවන්ද කියන්නේ. 52 ඍණ 52 අරගත්තේ වේනාවම ඍණ 52යි. 52 සාධකේ නෝද බලන්න පුතේ 8 එනද 52 සාධක එන්නේ නැහැ. දැන් එහෙනම් අපිට වර්ග පූර්ණයෙන් යන්න. අස්සට මැදපදේ භාගේ ගන්න පුළුවන්. මැදපදේ 8යි. යාගේ භාගේ 4යි. 4 භාගේ දෙපැත්තට එකතු කරලා. මෙතනින් එකක් ගන්නවා, අතරින් එතන 4ක් ගන්නවා, මැදේ කෙනාගේ ලකුණු ධන ගන්නවා, පූර්ණ වර්ගයක්. 52 එකතු කිරීම 4 වර්ගය 10. ඒ ධන 4 වර්ගයේ වර්ග මූලයක් වෙනවා 68. ඒ ධන 4 සමානයි 68 වර්ගමූලය අපි දන්නවා. කොහොමද පුතේ 68 හදන්න පුළුවන් නේද? ඔව් 4 වරක්. කියන්නේ 4 වරක් 1 4යි දෙකක් ඉතිරි 28 4 වරක් 4 28. අපි දන්නවා ඒ ධන 4 සමානයි ධන ඍණ 2යි මුල 10. 17 වර්ගමූලය තියලා තියෙනවා. 17 වර්ගමූලය තියලා තියෙනවා. 4යි ඇසියුම් 1යි 2. කොටස් දෙකකට කැඩෙනවා. කොහොමද? කොටස් දෙකකට කැඩෙනවා. ඒ ධන 4 සමානයි පුතේ 2 ගුණ කිරීම 4.1.2 එක ධන. හෝ ඒ ධන 4 සමානයි ඍණ 2 ගුණ කිරීම 4.1.2. ඒ ධන 4 සමානයි දෙවරක් 2 4යි දෙවරක් 1 2යි දෙවරක් 4යි. හෝ ඒ සමාන ඒ ධන 4 සමානයි ඍණ 8.2. ආයි වැඩි කරන්න ඕනේ. වැඩි කරාට පස්සේ පුතානේ ඒකම ඍණ වශයෙන් නාමති. දැන් පුතේ මේ පැත්තේ තියෙන ධන 4 එහා පැත්තට ගේන්න. මම මෙතන හදනවා. ඒ සමානයි 8.2යි 4 ඍණ 4. හෝ ඒ සමානයි ඍණ 8.2යි 4 ඍණ 8.2යි 4 ඍණ 4. ඒ සමානයි 4.2යි 4 හෝ ඒ සමානයි ඍණ 12.2යි 4. ධන 4.2යි 4 කියලා එකක් වෙනවා. ඍණ 12.2යි 4 කියලා තව එකක්. ඒ කියන්නේ කවුද? ඒ කියන්නේ පුතේ මේ වෘත්තයේ අරය, පතුලේ අරය, සිලින්ඩරාකාර වෘත්තාකාර පතුලේ, සිලින්ඩරයේ වෘත්තාකාර පතුලේ අරය. එහෙනම් අරයට විදින්න පුළුවන්ද පුතේ? නැහැ. එහෙනම් ගැළපෙන පිළිතුර 4.2යි 4 කියලා අවසානයේ එනවා. ගන්න කියනවා පතුලේ වර්ගඵලයක් හොයන්න. පතුලේ වර්ගඵලයක් දශම ස්ථානයේ පළමු දශම ස්ථානයේ එම නිසා ඒ සමානයි 4.2 කියලා 4.2 කියලා අවසන් පිළිතුර එනවා මෙන්න. ඊට පස්සේ පතුලේ වර්ගඵලය කොහොමද හදන්නේ? ඉතින් පතුලේ වර්ගඵලය උඩ පුතේ මම මෙතනින් ගන්න. පතුලේ වර්ගඵලය සමානයි අනිවාර්යයෙන් πr වර්ගය. π දාන්න දෙන්නේ පතුලේ වර්ගඵලය. එතන මෙතන 4.2 වැඩි කිරීම 4.2. උදාහරණ සුළු වෙනන්න පුළුවන් නේ. ඉන්න බලන්න. 7 17යි 4ට නෑ 42 10. නොයි විදියට තමයි 22 ගුණ කිරීම 0.6 ගුණ කිරීම 4.2 තුන් දෙනා ගුණ කරලා තමයි ගන්න වෙන්නේ. දශම අමතක කරලා ගුණ කරා. උත්තරේට දශම ස්ථාන ගන්න කැඩලක් යයි.
දශම අමතක කළ ගුණ කරා. අවසන් පිළිතුරට දශම ස්ථාන ගන්න කියනවා කියන්නේ. තේරුණේ නැද්ද දරුවත් සම්බුදේ? good. හොඳයි. හොඳම තත්ත්වයක්. දැන් අපි යමු ඊළඟට ඒක ඉස්සර පුතාට පොඩි වෙලාවක් දෙන්නම් ඒක අඩුපාඩු ටික හදාගන්න. ආයෙත් ඉස්සරහට අහගන්න පුතේ. සාමාන්‍ය සිලින්ඩර් එක පතුලේ වර්ගඵලය πr වර්ග. වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය 2πr h. මේක පියනක් නෑ. එහෙනම් එන්නේ පතුලයි වක්‍රේ විතර. පතුල දන වක්‍රයේ සමානයි මුළු පෘෂ්ඨ වර්ගඵලය 52යි π කියලා දීලා තියෙනවා. පතුලේ πr වර්ගය වෙනුවට r ඒ වැඩිම π වැඩි a වැඩි a π a වර්ගය. අන දෙක වැඩි π වැඩි a වැඩි 4. h වලට 4යි තියෙන්නේ. ඒතර 8යි π a. අතන 52යි π. සෙට් එකේම π එකෙන් කපලා අයින් කරලා දැම්මම ඒ වර්ගය දැන් 8යි a දැන් 52. මම තීරණය කරා මේක පූර්ණ වර්ගය නැත්නම් වර්ග පූර්ණ ක්‍රමයක. මැදපතේ භාග වර්ග දෙකසට එකතු කරා. මෙතනින් එක එකක් මෙතනින් එක ධන 4ක් මැදේ එනා මේ ලකුණු ධන පූර්ණ වර්ග කරා 52 ධන 4 වර්ගය 10 දෙන්න එකතු කරා 60 අපිල කර්මයක් කැඩුවා අතර වඩා 10 හතරේ වර්ගමූල සුළු කරලා එළියට ගත්ත දෙක 10 වර්ගමූල දීලා තිබුණා අන්න දැන් වර්ගමූලේ ධන හෝර ඉන්න කියලා කොටස් දෙකකට ඒ සමීකරණය මේ අනුසාරයෙන් විසඳුවා ඍණාංගයක් ආවා ධනාංගයක් ගැළපෙන පිළිතුර ධනාංගය පළමු දශම ස්ථාන වැටෙවුවම උත්තරය දෙක ආංගික යොදාගෙන පතුලේ වර්ගඵලය වේ පතුලේ වර්ගඵලය πr1 y කියන්නේ අපේ 22 4.2 ඕනනම් පුතාට තිබුණා 4.2 නොලියා ඔයාට තිබුණා පුතේ 42 බෙදීම 10 42 බෙදීම 10 කියලා. ඇයි 4.2 දුරු කරනකොට ඔයාට හතරයි නම් දශම නැති කරගන්න 42 උඩින් දාලා යන්න දාන්න. ඇයි 4.2 දුවත් එක 42 බෙදීම 10 කිව්වත් එකයි. මොකද 10වරක් 10 100 කියලා යටින් අරගෙන. පස්සේ 100ෙන් බෙදලා මම කියන්නේ උත්තරේන දශම ස්ථාන දෙකක් තියෙන එකනේ. එහෙම කරන්නත් පුළුවන්. දැන් ඕනනම් වර්ගඵලය මම හදලා පෙන්නන්නම් ටක් ගාලා මම අර කිව්වේ 4.2 වෙනුවට ඔයාලට 42 බෙදීම 10 දැම්මම ගණන් හදන්න පුළුවන්. ලේසි. ඒක ලේසි පුතේ ඔන්න බලන්නකෝ. බලාගෙන ඉන්න. ඔන්න 7ට 7 එක 42ට 7 6යි. 22 ගුණ කිරීම 6 ගුණ කිරීම 42 නේ. ඔන්න යන්නට 10 10 100 ගානේ. යා එම තීනරේ. 22 වරක් අපිට කියනවානේ 22 ගුණ කිරීම 6 වරක් 1 12න් එකක් ඉදිරි 6 වරක් 4 24යි 25. ඒකට යටින් 100 එනවා. ඔන්න දෙවරක් 1 4යි දෙවරක් 5 10 බින්දුව එකක් ඉදිරි දෙවරක් 1 4යි 5. 504. 4යි 4යි 5යි 5. අවසානයේ 5යි 5යි 4යි 4යි එනවනේ 800 බෙදන්න ඕනනේ. 55යි දශම 4යි 4ක් කියලා අවසන් පිළිතුරේ. 55.4 කියලා අවසන් පිළිතුරේ. ඉන 6 වෙනි ගන්න. පියවර්ධන ගුරුතුමා. අගන පුතේ පියවර්ධන ගුරුතුමා සිසු කණ්ඩායමකට අදාළ පහත කාර්ය පත්‍රිකාව ලබා දී ඇත. ක්‍රියාකාරකම් අංකේ මිනුප්පටිය කෝණමනුව කුණ්‍ය මාලිමාව අවශ්‍ය තරම් ලද කාර්ය පත්‍රිකාව සඳහන් ආකාරයට සිසුන් පාසල් භූමියේ ඒ ලෙස සලකුණු කර ඇති සංජීව නවතා ඔහු සිටින ස්ථානයේ අංශක 80ක දිගාංශයකින් මීටර් 30ක් දුරින් බීනම් ස්ථානයේ සුමිත් නවතන ලද සුමුත් සිටින ස්ථානයේ අංශක 130ක දිගාංශයකින් හා मीटर 30ක් දුරින් C ස්ථානයේ සුසන්ත නවතන ලද සිසුන් කල මෙන් ක්‍රියාකාරකමෙන් තොරතුරු මිනුම් සහිත දල රූප සටහනක දක්වා. උදාහරණ තේරෙන්න ඕන දල රූප සටහනක් කිව්වම කොහොමද? උදා මේක වර්ග සෙන්ටිමීටර හොඳේ. දැක්ක නේද පුතේ? දශම අරගන්නේ නැතුව සුළු ග්‍රාම ගානක් හදන්න ලේසි. 4.2 කියන එක තමයි අපි 42 බෙදීම 10 කියලා ගත්තා. ඒතකොට යන්නට ඉන්නේ 100. 100ෙන් බෙදනවා කියන්නේ කෙලවරේ දශම ස්ථාන දෙකක් තියෙනවා. නාගන්න පුතේ. ආගන්න. හරි පුතේ හරි. මොකද්ද මේ කියන්නේ? හරි. සමාජලාට උත්තර එහෙ මේ වෙලා ඇති පුතාලා ඉස්සරහ බලන්න. ඉලක්කම් අපහැදිලි වුණාට නාර්ජුතිය රසකමක් වුණාට ගාන හරියටම හරි පුතේ. නේ? හදපු විදිය වැරද්දක් නෑ. ඒ කාර්ය පත්‍රිකාව සඳහන් ආකාරයෙන් සිසු පාසල භූමියේ ඉලක්ක ස්ථානයක් ලකුණු කළා. එතන
සංජීව නවත්තනවා. අපිට එයා කුල දැම්මම ඇති. මතක තියාගමු සංජීව එතන ඉන්නේ. ඔහු සිටින ස්ථානයෙන් මෙන්න පුතේ උතුර පෙන්නනවා. දුරේ සිට අංශක 80ක දිගාංශයක. අංශක 80ක දිගාංශයක. හරිද? මීටර් 30ක් දුරින් මීටර් 30ක් ඈතින් කවුද නවත්තනවා කියන්නේ? බීනවති ස්ථානයේ සුමිත් නවත්තනවා. බීනවති ස්ථානයේ සුමිත් නවත්තනවා. සුමිත් ගාවට ඇවිල්ලා එතන උතුර ලකුණු කරනවා. දිගාංශය ලකුණු කරන්නේ උතුරේ සිට දක්ෂිණාවර්ත භ්‍රමණය වන කෝණයේ දිශාව ප්‍රකාශ කරනවා. ත්‍රිකෝණමිතිය පාඩම පරිමාණ රූප පාඩම උදාහරණ දෙකේ ගියාම බලන්න පුළුවන් ඒක කරන්න. තේරුණානේ? ස්ථානයේ සුමිත් නවත්තන ලද. සුමිත් සිටින ස්ථානයෙන් අංශක 130ක දිගාංශය. මෙන්න මොකද 130ක දිගාංශයේ කවුද 8 මීටර් 30ක් ඈතින් සුසන්ත නවත්තනවා සී නැමැති ස්ථාන. ඔය නමුත් ලියාගමු මොකද? මෙතන තමයි සංජීව ඉන්නේ. මෙතන සංජීව ඉන්නවා. මෙතන සුමිත් ඉන්නවා. මෙතන සුසන්ත ඉන්නවා. හරිනේ. හරිද? ඔන්න ස්ථානේ ඉන්නවා. අන්තිමට සංජීවයි සුසන්තය අතර කෙටි කඩේකුත් ඔන්න මම යන්නේ. සංජීවයි සුසන්තය අතර දුර ප්‍රමාණය. මෙතන ඉඳලා මෙතන මීටර 30යි. මෙතන ඉඳලා මෙතන මීටර 30යි. දල සමානතා. ඔබ ඇති දල රූපය ඇසුරේ සංජීව සුසන්තට පෙරෙන දිගාංශය. සංජීවට සුසන්ත පෙරෙන දිගාංශය. මෙන්න මේක අහන්න. එතකොට පුතාට පේනවනේ මේක ගන්න විදිහ. මේව පල්ලයට දික් කළාම මේ කෝණයේ අංශක 50යිනේ පුතේ. ඇයි? ත්‍රිකෝණයක අපි දන්නවා සරල රේඛාවමද මේ මධ්‍ය කෝණ වල එකතු 180යි. මේ කැලේ 130යි නම් මෙතන 50යි. ඒ කියන්නේ මේක පල්ලයට දික් කළාම පුතාට පේනවා මෙතන කෝණය හරිද? අංශක මෙතන ඉඳලා මෙතන 130යි මෙතන 50. පුතා ඉස්සෙල්ලා කුර ඇඩේට ඇදෙන කෝණය ඒකාන්තර කෝණ නිසා මෙතන 80 නම් මේ කෝණය අංශක 80. එතකොට මේ ත්‍රිකෝණේ අභ්‍යන්තර කෝණ දෙක කෝණයම කිය 80යි 50යි 130යි. ත්‍රිකෝණික අභ්‍යන්තර කෝණ තුන එකතු 180 නිසා මේක එලිප් 130යි. මේ දෙන්නගේම එකතුව අංශක 50යි. බොහොම හොඳයි 50යි. ඒක 80යි 50යි 130යි. ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණ තුන එකතු 180යිනේ. මේ දෙන්නගේම එකතුව 50යි. එතන 50යි නම් මෙතන 25යි පුතේ. ඇයි? මේ පාදෙට සමානයි. සමද්විපාද ත්‍රිකෝණයක සමාන පාදයක සම්මුඛ කෝණ සමානයි. එම නිසා පුතේ එතන කෝණය 25. ඒකට අපි අකුරක් දාගමු. මේ කෝණයට අකුරක් දාගමු x කියලා. එතන මේකත් x අන්න අපිට ඒක කියලා y කියලා දාන්න. එතන y කියලා දාමු. ඉතිනවා x සමානයි y හේතුව සමද්විපාද ත්‍රිකෝණයක සමාන පාදයක සම්මුඛ කෝණ. ඊළඟ පේළිය අපි ලියනවා x ධන y ධන අංශක 130 සමානයි 180යි ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ. එන විදිහට දෙන්නන්න පුළුවන් නම් හොඳයි. y වෙනුවට x දානවා. ධන 130 සමාන 180යි. x එකතු වුණාම 2x සමාන 180ම වෙන 130. දැන් අපිට පුළුවනි 2x සමාන වෙනවා අංශක 50. දෙපසම දෙකෙන් බෙදුවම x සමානයි 25යි. එම නිසා සුසන්තව සංජීවට පේන්නේ අංශක 80 ධන අංශක 25ක දිගාංශය දෙක එකතු කරාම අංශක 105ක දිගාංශයක ඉක්ුණ. සුසන්තව පේන්නේ සංජීවට අංශක 105ක දිගාංශය. හේතුව මම දැන් කිව්වා පුතාට මෙතන 130යි නම් පැටියෝ මේක 50යි. මොකද දෙන්නගේ එකතු 180යි. very good. එතකොට පුතා මේ ඉස්සරහ පුර හැඩයට ඇදෙන කෝණ මෙතන 80. 80යි 50යි එකතු කරාම 130. මේ පාදේ සමාන නිසා ඒක සමද්විපාද ත්‍රිකෝණ. සමද්විපාද ත්‍රිකෝණයක් ඒ බව තමයි මේ සඳහන් කරන්නේ. එතකොට පුතාට පේනවා මේකත් x නම් මේක y නම් x y සමාන පාදයෙන් සම්මුඛ කෝණ. ත්‍රිකෝණික අභ්‍යන්තර කෝණ ඇසුරු කරගෙන x සඳහා අගයනවා කියලා 25. x අගය 25. එහෙනම් ඒ සිට බලන කල c දිගාංශය නැත්නම් සංජීවන සුසන්තගේ දිගාංශය වෙන්නේ 80 ධන 25 105. තේරුණේ? b කොටස චුට්ටක් පොඩින් කතා කරලා නවත්තන්නම්. දාලා බලමුකෝ b කොටස. දෙන මේ රූපේ දැක්වෙන්නේ b පාමුලවල be සිරස් කුළුණකි.
ඒ මධ්‍ය ලක්ෂය D සිට 12 m දිග කම්බියක් සිරස් පොළවේ C නැමැති ස්ථානයේ අංශක 40 ආනතියක් සවිකර ආනතියකින් කියන්නේ ඇලකි කෝණයකින් ඇන්ගල් එකකින් සකසලා තියෙනවා. ත්‍රිකෝණමිතික අනුපාත භාවිතයෙන් BD දිගස නායි කියනවා. රූපයේ දැක්වෙන්නේ B පාමුල වන BE සිරස් කුළුණකි. ඒ මධ්‍ය ලක්ෂ්‍ය D සිට මීටර් 12ක් දිග කම්බියක් සිරස් පොළවේ C ස්ථානයේ අංශක 40ක ආනතියක් සවිකර ඇත. බලමුනි රූප සටහනත් එක්ක අපි කටයුතු කරගෙන යව කවුද කරන්නේ කියලා. එතකොට මේ තුන් දෙනාගේ ස්ථානගත කිරීම පැහැදිලි නේද පුතේ? දල සටහනක් කියන්නේ මනින්නේ නැතුව අඳින එක. එතකොට පුතාට පුළුවන් නිදහසක් තියෙනවා. බැයි වරද්දන්න එපා. ලොකු ඒවා කියන්නේ සුළු කෝණ වලට මහා කෝණේම කරන්න බෑ. ඔන්න B නමති ගාන කියනවා රූපයේ දැක්වෙන්නේ B පාමුල වන BE සිරස් කම්බියේ සිරස් පොළවේ C ස්ථානයේ අංශක 40ක ආනතියක් සකසලා තියෙන විදිය. මෙහෙම තියෙනවා මේ මිඩ් පොයින්ට් එකේ මධ්‍ය ලක්ෂ්‍යදී ඒ මධ්‍ය ලක්ෂ්‍යදී මධ්‍ය ලක්ෂ්‍ය නම් මෙයා සමාන ස්ථානයේ මෙතන අංශක 40ක ආරෝහණ කෝණයක් තියෙනවා. ත්‍රිකෝණමිතික අනුපාතික භාවිතයෙන් මේ මධ්‍ය ලක්ෂ්‍යයේ සිට 12ක් දිග කම්බියක් 12 මීටර් 12ක් දිග කම්බියක් මේ පාද දෙක සමාන. මෙතන A මෙතන B මෙතන පුතේ C මෙතනට තමයි E අකුර. ත්‍රිකෝණමිතික අනුපාත භාවිතයෙන් BD දුර BD මෙන්න මෙයා කොහොමද 40ට සාපේක්ෂව මේක සකෙන්නේ sin අංශක 40 සමානයි සම්මුඛ පාදයේ තමයි පුතේ BD කර්ණය තමයි 12. පුතාගේ sin 40 අගේ දක්වලට කියන්නේ පුතේ ප්‍රකෘති sin වගේ ලබවම ලස්සනට අපි ත්‍රිකෝණමිතිය පාඩම කරලා තියෙන්නේ. කියන්නේ sin 40. ඒකට සම්බන්ධ නොවුණු දරුවෙක් ඉන්නවනම් කරුණාකරලා ත්‍රිකෝණමිතිය කොටස් ටික ඔක්කොම වෙබ් එකේ දාලා තියෙනවා අරගෙන බලන්න. 7.0 වැරදි අපි පුතේ වැරදි. ඔය උත්තරේ කිව්වේ. උත්තරේ නෙමෙයි පුතේ මට ඕන. sin 40 අගේ ඕන. 0.0 අන්‍යවට කියන්නේ. 6යි 4යි 2යි 8. 6 4යි 2යි 8. එගුණ කරනවා අපි මේ යට තියෙන 12 නැති වෙන 12යි මේ පැත්තත් 12යි. 12ට 12 කැපෙනවා. BD කියගේ ගුණ කරනවා. කීයද උත්තරේ ගුණ කරා? මම දැන් කියන්නේ උත්තරේ. හතයි දශම 7.136 7.136 මොනවාද අපිට ඒක පළමු දශම ස්ථානට වටේනකම් 7.7 මීටර කියලා අවසන් උත්තරේ BD දිග ඊළඟට අහනවා පුතා B පාමුල සිට මීටර 15ක් ගොස් B පාමුල සිට මීටර 15ක් ගොස් ඒ ස්ථානයේ සිට නිරීක්ෂණය කළ විට කුළුණ මුදුනේ E පෙනෙන ආරෝහණ කෝණය කිය. මීටර් කොච්චරක් ඈතට යනවද පුතේ? මීටර් 15ක් ඈතට යනවා. ගිහිල්ලා ඒ නමත ස්ථානයේ කුරුණ මුදුන නිරීක්ෂණය කරන කෝණය අහන්න. මම ඒකට ඇල්පා කියලා දානවා. පුතා දන්නවා මේක 7.7 නම්. මේක 7.7 නම් මේකත් 7.7. ඒක සම්පූර්ණ උස වෙන්නේ 7.14 නතර එකක් ඉතිරි 7.14 එක 15යි. මීටර් 15.4 මේක මීටර් 15.4. එතන මෙතන මීටර් 15. එතන මේක සම්මුඛ පාදය වෙනවා. මේක බද්ධ පාදය වෙනවා. සම කියන්නේ tan. ගොඩාක් දුරට 45කට කිට්ටු වගේක් ඒ. tan ඇල්ෆා සමානයි සම්මුඛ පාදය 15.4. ඒක බෙදනවා බද්ධ පාදය 15යි. tan ඇල්ෆා සමාන වෙනවා. tan ඇල්ෆා සමාන වෙනවා 15ට 15 එකයි 4ට 15 වෙන්නේ 40ට 15ක් යන පුතේ 4ට 15 වෙන්නේ 40ට 15ක් 2 30යි 10ක් ඉතින් 100ට 15ක් 6 90යි 6යි 6
පුතා 1.02යි තියෙන තැන බලන්න. 1.02යි තියෙන තැන බලන්න. ඔද අපිට සමහරවිට මේකේ දශම ගණන් වෙනස් වුණේ නැත්නම් ඒ 45 වෙන්න පුළුවන් උනේ. මතක හැටියට 45ට තමයි උත්තරේ එන්නේ. කමන්නේ 45යි ගණන් කියලා. ප්‍රකෘති ටැන්ජන්ගේ tan alpha සමානයි කියලා. ප්‍රකෘති ටැන්ජන් වගේ බලන්න කැන්සර් 0.266 තියෙන කොහෙද කියලා. වගේ 1.3 තියෙන උනේ 45 තියෙන පැත්තෙන් 1.0යි 1.266. තියෙනනේ අංශක 45 කලා 45 තියෙනවා මෙතන. තව 31ක් මදි 30ක් තියෙනවා. අන්න හරි. 45 කලා 45. අංශක 45 කලා 40 මදි පාඩුව 5. ඒ කියන්නේ අංශක 45 කලා 45 කියලා තමයි උත්තරයට එන්නේ. අංශක 45 කලා 45 කියලා තමයි පිළිතුර අපිට